සුබ සන්ධ්‍යාවක් වේවා සියලු දෙනාට. අද දින වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙන්න ඔබ හැම කෙනෙක්ම ආදරෙන් පිළිගන්නවා. අද ඔබ සම්බන්ධ වෙලා ඉන්නේ AI in Space වැඩසටහන් මාලාව යටතේ Introduction to Machine Learning හි පළමුවෙනි වැඩසටහනත් සමග. ඉතින් ඔබ හැම කෙනෙක්ම පිළිගන්න මම ආරාධනා කරනවා සෙඩ්ස් පේරා ලේකම් නදුනි ගමගේ අක්කට. Thank you විනෝදි. සුබ සන්ධ්‍යාවක් වේවා සියලු දෙනාටම. අද සෙට්ස් පේර අපි ආරම්භ කරන්න යන්නේ AI in Space project එකට අදාළව පවත්වන්න යන ML webinar series එක. ඉතින් මම සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඒ වගේම විශේෂයෙන් අපේ සම්පත්දායක පුද්ගලයා විදියට කටයුතු කරන අපිත් එක්ක එකතු වෙලා ඉන්න රහල් නානායක්කාර රහල් ඔබවත් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මේ අපි හැමෝම දන්නවා අද වෙනකොට AI කියන්නේ මේ හරිම සුලභව අහන්න දකින්න ලැබෙන ටොපික් එකක්. විශේෂයෙන්ම ස්පේස් සම්බන්ධයෙන් ගත්තම ඒක ගොඩක් මේ වෙද්දි භාවිතාවට ලක් වෙනවා. ඉතින් අන්න ඒ ටෙක්නොලොජි එක ගෙන ගන්න යන ගමනේ පළවෙනි කොටස විදියට මේ ML ඉන්ට්‍රොඩක්ෂන් එකකින් පටන් ගන්න අපි හිතුවා. විශේෂයෙන්ම මේක සිංහල මාධ්‍යයෙන් කරන්න හිතුවේ ඒක ගොඩක් ඉෆෙක්ටිව් කියලා හිතන නිසා. ඉතින් ආරාධනා කරනවා දිගටම පළවෙනි දවසේ ඉඳන්ම එකතු වෙලා ඉන්න කියලා. ඉතින් වැඩසටහන අවසානය වෙනකන් වැඳෙන්න වැඩසටහන ඉදිරියට කරගෙන යමු. විනෝදි. ස්තුතියි නදුනි අක්කේ. ඔව් අද දවසේ අපිත් එක්ක සම්පත්දායකයා විදියට සම්බන්ධ වෙන්නේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨයේ විද්‍යුත් හා විදුලි ඉංජිනේරු අංශයේ තෙවන වසරේ විද්‍යාර්ථියෙකු විදියට කටයුතු කරන රහල් නානායක්කාර අයියා. ඉතින් අයියා මේ ක්ෂේත්‍රය සම්බන්ධයෙන් බොහොම දැනුමක් සහ පළපුරුද්දක් තියෙන පුද්ගලයෙක්. ඉතින් වැඩසටහනේ අවසානයක් වෙනකන් රැඳිලා ඉන්න කියලා ඔබ හැම කෙනෙකුටම ආරාධනා කරනවා. ඒ වගේම විශේෂ මතක් කිරීම් දෙකක් තිබෙනවා ඔබට. මේ වැඩසටහන අතරතුර ඔබට මතුවෙන ඕනම ප්‍රශ්නයක් අපි chat box එක මගින් යොමු කරන link එක හරහා ඔබට යොමු කරන්න පුළුවන්. වැඩසටහන අවසානයේ පැවැත්වෙන Q&A session එකේදී ඒ හැම එකකටම ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕන මේ වෙබිනාර් සීරීස් එකේ හැම වෙබිනාර් එකක් අවසානයේම ඔබට ක්විස් එකක් ලැබෙනවා විනාඩි 30ක් ඇතුළත පිළිතුරු සපයලා සබ්මිට් කරන්න. ඒකේ link එකත් ඔබට වැඩසටහන අවසානයේ chat එක හරහා ලැබෙනවා. ඉතින් ඉදිරියේදී සෙට්ස් පේරා මගින් සංවිධානය කරනු ලබන ව්‍යාපෘති සඳහා ඔබව සම්බන්ධ කර ගැනීමේදී මේ ක්විස් එක සඳහා සහභාගීත්වය අපි සලකා බලන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වැඩි වෙලා නොගෙනම අපි අද වැඩසටහනට යමු වෙමු. මම රහල් අයියට ආරාධනා කරනවා වැඩසටහන ඉදිරියට කරගෙන යන්න කියලා. රහල් අයියේ. Thank you විනෝදි. එතකොට කිව්වා වගේම අපි මේ සීරීස් එක කරන්නේ AI and machine learning ගැන ඔයගොල්ලන්ට දැනුමක් ලබා දෙන්න. ඒකේ පළවෙනි පියවර හැටියට අපි අද සෙෂන් එකේ කරන්න යන්නේ Python programming language එකේ basics ටික ඔයගොල්ලන්ට කියලා දෙන්න. එතකොට මම Python programming ගැන කියලා දෙන්න කලින් පොඩ්ඩක් නිකන් Python ගැන පොඩි විස්තරයක් කියන්නම්. ඇයි අපි මේ Python පාවිච්චි කරන්නේ? ඇයි මොකටද වෙන languages වලට වඩා ඇයි Python වැදගත් වෙන්නේ අපිට machine learning, data science වගේ දේවල් කරනකොට කියලා. මම මගේ ස්ක්‍රීන් එක පේනවා ඇති කියලා හිතනවා. එතකොට ප්‍රෝග්‍රෑමින් කියලා සරලවම කිව්වොත් කියන්නේ කම්පියුටර් එකකට අපි මොකක් හරි මොනවා හරි දත්ත ඇතුළත් කරලා ඉන්පුට් කරලා මොකක් හරි අවුට්පුට් එකක් ගන්න එක. එතකොට ඒක මොකක් හරි සරල දෙයක් වෙන්නත් පුළුවන් නැත්නම් මේ වගේ සංකීර්ණ දෙයක් වෙන්නත් පුළුවන්. මොකක් හරි ඉමේජ් එකක් දීලා ඒ ඉමේජ් එකේ තියෙන මොනවද කියලා මේ අයිඩෙන්ටිෆයි කරන එක. එතකොට මේ වගේ දේවල් තමයි ඇත්තටම මැෂින් ලර්නින් වලින් නිතරම කරන්නේ. එතකොට මේ මොනවා කරන්න වුණත් අපි ඉස්සෙල්ලා මේ කම්පියුටර් එකට උපදෙස් දෙන්න ඕනේ. ඒ කියන්නේ ඉන්ස්ට්‍රක්ෂන්ස් දෙන්න ඕනේ. මේ කරන්න යන වැඩේ කොහොමද කරන්න ඕනේ? ඒක කරන පිළිවෙල මොකද්ද? එන්නේ ඒ ටික අපි කම්පියුටර් එකට උගන්වන්න ඕනේ. එන්නේ ඒකට තමයි කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් කියන්නේ. එතකොට මේ ප්‍රෝග්‍රෑමින් වලට අපි පාවිච්චි කරන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් කීපයක් තියෙනවා. ඒකෙන් අපි අද මේ සීරීස් එකේ පාවිච්චි කරන්න යන්නේ Python කියන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක. Python වල ඇත්තටම Python 3 version 3
3.96 තමයි දැන් ඒකේ එන අලුත්ම version එක. Python 3 තමයි අපි පාවිච්චි කරන්නේ. ඕගොල්ලෝ ඉන්ටර්නෙට් එකේ හරි පරණ පොත්වල හරි කොහේ හරි සමහරට දකින්න කෝඩ් පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. අපි කතා කරන Python එකට වඩා ඒකට හේතුව Python 2 Python 1 වල ප්‍රෝග්‍රෑම් කරන විදිය චුට්ටක් වෙනස්. හැබැයි ලොකු වෙනස්කම් නෙවෙයි. නමුත් එකිනෙකට මාරු කරන්න බෑ. රන් වෙන්නේ නැහැ සමහර ලාවට. එතකොට අපි මේ machine learning, data science, එක simulations කරන්න ඒ වගේ engineering වලට සම්බන්ධ ප්‍රශ්න ගොඩක් ඒවා ගොඩක් විසඳද්දී අපි Python කියන programming language එක නිතරම පාවිච්චි කරනවා. ඒකට හේතුව තමයි Python වල libraries විශාල ප්‍රමාණයක් තියෙනවා අපිට මේ වගේ ප්‍රශ්න විසඳන්න උදව් වෙන. මම මේ screen එකේ දැන් දාලා තියෙනවා ඒ වගේ libraries කීපයක්. මේවායින් කීපයක් අපි මේ series එකේ discuss කරනවා. මෙතන නැති කීපයකුත් බොහෝ විට touch වෙයි. ඉතින් මේ වගේ libraries ගොඩාක් තියෙද්දි අපිට ඇත්තටම ගොඩක් ලේසි ඔය machine learning, data science ඒ වගේ සංකීර්ණ ප්‍රශ්න ලේසියෙන් විසඳන්න. මේක එක හේතුවක් අපි Python පාවිච්චි කරන්න. Python පාවිච්චි කරන තව හේතුවක් තමයි අපි Python code එකක් ගත්තොත් මේ on the screen එකේ තියෙන Python code එක ඒක Python වල අපි type කරලා run කරද්දි ඒක පේලියෙන් පේලිය වෙන වෙනම run වෙන්නේ. ඒ කියන්නේ අපි මේක type කරලා run එබොත් ඉස්සෙල්ලාම පළවෙනි පේලිය Python software එකෙන් කියවලා ඒක run කරලා ඉවර වෙලා තමයි දෙවෙනි පේලියට යන්නේ. එතකොට දෙවෙනි පේලිය කියවනවා ඒක run කරනවා. ඊපස්සේ තුන්වෙනි පේලිය එහෙම තමයි Python code එක run වෙන්නේ. එතකොට මේකට අපි computer science වල කියනවා interpreted language එකක් කියලා. එතකොට මේකේ වාසිය තමයි වාසි කීපයක් තියෙනවා. එකක් තමයි මැද මොකක් හරි අපි වැරද්දක් කරලා තිබ්බොත් එහෙම නැත්නම් error එකක් තිබ්බොත් අපේ code එකේ අපිට ලේසියෙන් අල්ල ගන්න පුළුවන්. මොකද එතෙන්ට වෙනකම් program එක run වෙනවා. එතනින් පස්සේ run වෙන්නේ නැහැ. ඔය Java, C ඒ වගේ වෙන languages වල එහෙමනම් මොකක් හරි error එකක් තිබ්බොත් program එක run වෙන්න පටන් ගන්නවත් නැහැනේ. එතකොට Python වල එහෙම නැහැ. පේලියෙන් පේලිය වෙන වෙනම run වෙන නිසා ඒ වගේ එතෙන්ට වෙනකන් run වෙන එකෙන් අපිට ටක් ගාලා අල්ල ගන්න පුළුවන් error එක තියෙන්නේ කොහෙද කියලා. ඊට අමතරව මේ කොටස් වශයෙන් අපිට code ගහලා වෙනම run කරන්න උනත් පුළුවන්. දැන් අපි පේලි 500ක 600ක program උනත් සමහරලාට ලියන්න set වෙනවා machine learning වගේ ලොකු programs කරද්දී. එතකොට ඒකකදී අපිට පේලි 20 30ක පොඩි කොටසක් ලියලා ඒක run කරලා ඊට පස්සේ ඊළඟ කොටසට යන්න පුළුවන්. එකවරම මුළු code එකම ලියලා run කරන්න අවශ්‍ය නැහැ. ඒකෙන් අපි programming part එක ගොඩාක් ලේසි වෙනවා. ඉතින් Python programming ගැන ඒ ටික තමයි මට නිකන් මුලින්ම introduction එකක් හැටියට කියන්න ඕන වෙලා තිබ්බේ. අපි Python program කරන්න පටන් ගමු දැන්. එතකොට මේක කරන්න පුළුවන් විදි ගොඩාක් තියෙනවා. softwares උත් ගොඩාක් තියෙනවා Python program කරන්න. අපිට machine එකේ Python install කරලා code කරන්න පුළුවන් එක එක විදි වලට. නමුත් අපි අද කරන්න යන්නේ එහෙම නෙවෙයි. අපි අද online tool එකක් පාවිච්චි කරන්න යන්නේ Python program කරන්න. ඒක තමයි Google Colab කියන එක. මම ඒක අපි access කරන්නේ මෙහෙමයි නිකන් කෙලින් Google වලට ගිහින් Google Colab කියලා search කරනවා. එතකොට එන පළවෙනි link එකට ගියාම open වෙනවා මෙහෙම option එකක්. සමහරට මෙහෙම දැන් ඕගොල්ලන්ටත් මාත් එක්ක මේක කරලා බලන්න පුළුවන් ඕනනම්. මෙහෙම option එකක් සමහරට එන්නේ නැති වෙයි. මේ ඇවිල්ලා තියෙන්නේ ඒගොල්ලන්ගේ welcoming page එකේ. එතකොට මේකේ තියෙනවා Google Colab පාවිච්චි කරන base එක ගැන මේ basic instructions ටිකක් ඒගොල්ලෝ දීලා තියෙනවා. දැන් Google Colab කියන එක පාවිච්චි කරන එකේ වාසියක් තමයි මේකේ අපිට code ගහනවත් එක්කම notes එහෙමත් දාගන්න පුළුවන් මැදදී. දැන් මේගොල්ලෝ මේ කරලා තියෙන්නේ මේ paragraph මේ ඡේද පිටින් එක එක note ලියලා මැද code කැලි ගහලා. එතකොට අපිට මොකක් හරි ලොකු project එකක් කරද්දී code කැලලක් ගහලා ඒකට අදාළ මොකක් හරි දෙයක් මැද ලියා ගන්න උනත් පුළුවන්. අපි එහෙම වුණොත් අපි එහෙමනම් දැන් අලුත් notebook එකක් open කරලා code කරන්න පටන් ගමු. එතකොට file new notebook ගියාම අලුත් notebook එකක් open වෙනවා. එතකොට Google Colab පාවිච්චි කරන්න මොකුත් computer එකේ අපි install කරගන්න අවශ්‍ය නැහැ. මේක තනිකර online Google ලගේ servers වල run වෙන්නේ. අපිට libraries උත් ඔය Python වල අවශ්‍ය වෙන libraries ඔක්කොම වගේ මේගොල්ලන්ගේ තියෙනවා. ඒව එකක්වත් ආයේ වෙන වෙනම අපි install කරගන්න ඕනෙත් නැහැ. ඒකෙන් අපිට ගොඩක් පහසුයි ඕන වෙලාවක ඕනෙම code එක ලේසියෙන් run කරගන්න පුළුවන්.
අපේ එතකොට දැන් notebook එක open වෙලා තියෙන්නේ. notebook එකේ name එක අපිට මෙතන දාගන්න පුළුවන් ඕනේ name එකක්. මේක එතකොට save වෙන්නේ අපේ Google Drive එකේ. ඔයගොල්ලන් හැමෝටම Google account තියෙනවා ඇති කියලා මම හිතනවා. ඔයගොල්ලන් Google Drive එකට මේක automatically save වෙන්නේ. එතකොට කලින් කිව්වා වගේම මේ තියෙන අපේ code space එක මේකට add කරගන්න පුළුවන් code කරන්න areas උයි වෙනම text type කරන්න areas උයි. ඒ කියන්නේ මෙතන අපි ගහන එක note එකක් හැටියට එන්නේ. මෙතන ගහන එක code එකක් හැටියට එන්නේ. මේවා code. එතකොට අපි බලමු ඉස්සෙල්ලාම ඕනෙම programming language එකක් ඉගෙන ගද්දී අපි මුලින්ම ඉගෙන ගන්න මොකක් හරි output එකක් ගන්න කොහොමද කියලා. ඔයගොල්ලෝ YouTube එකේ එහෙම programming tutorials බලලා තියෙනවා නම් ඕනෙම programming lesson එක පළවෙනිටම කරන්නේ මොකක් හරි output එකක් අපි screen එකේ print කරන්න කොහොමද කියලා. එහෙම නැත්නම් මේ තිරේ display කරන්න කොහොමද කියලා. එතකොට ඒකට Python වල අපි පාවිච්චි කරන command එක තමයි මෙන්න මේ print කියන command එක. අපිට මොකක් හරි දෙයක් මෙතන print කරන්න ඕන නම් screen එක මත අපි print කියලා ගහලා වරහන් ඇතුලේ print කරන්න ඕන දේ type කරනවා. එතකොට අපි මම මොකක් හරි වාක්‍යයක් print කරන්නම්කො මෙතන. සාමාන්‍යයෙන් අපි hello world කියන එකනේ ඕනෙම tutorial එක අපි ඉස්සෙල්ලාම type කරන්නේ. එතකොට මේ type කරන වාක්‍ය අපි ඕගොල්ලන් මෙතන පේනවා ඇති මම මේ උඩු කොමා දෙකක් මැද දැම්මේ කියලා. එතකොට මෙහෙම කරාම මේ Python දන්නවා මේ මැද ගහලා තියෙන එක අකුරු පෙළක් කියලා. ඒකට අපි string එකක් කියලා මේ programming වල කියන්නේ. ඒ කියන්නේ ඒ අකුරු පෙළිය එහෙම් පිටින්ම print කරන්න කියලා අපි එයාට කියන්නේ. එතකොට මේකේ මෙහෙම නොවන අවස්ථාවක් තියෙනවා. ඒක මම ඊළඟ section එකේ ඉදිරියට කියන් යද්දී ඔයගලන්ට පැහැදිලි වෙයි. ඇයි අපි මෙහෙම දාන්නේ කියලා. එතකොට මේක පළවෙනි පාර run කරද්දි ටිකක් වෙලා යනවා load වෙන්න. මොකද මේ Google server එකට connect වෙන්න යාට පොඩි වෙලාවක් යනවා. ඒයින් පස්සේ සෑහෙන ඉක්මනට run වෙනවා. ඔය වගේ print command එක දුන්නාම output එකක් ගන්න පුළුවන් අපිට screen එක මතට. එතකොට මම කලින් කිව්වා programming කියන්නේ අපි මොකක් හරි මොන හරි දත්ත computer එකට machine එකට input කරලා ඒ දත්ත process කරලා තමයි අපි මොකක් හරි output එකක් ගන්න බලාපොරොත්තු වෙන්නේ ඕනෙම program එකකට. එතකොට අපි computer එකට දත්ත ඇතුළත් කරාම ඒ දත්ත මෙයා කොහේ හරි store කරගන්න ඕනේ. එහෙම නැත්නම් මේ computer එකේ මතකයේ memory එකේ ගබඩා කරගන්න ඕනේ මේ දත්ත ටික. එතකොට ඒ ගබඩා කරගන්නේ variables කියන දේවල් ඇතුළේ. ඒතර variable එකක් කියන්නේ ඇත්තටම computer එකේ memory එකේ එයා පොඩි ඉඩක් හදා ගන්නවා. එන්නේ ඒක අස්සට මේ දත්ත ටික දා ගන්නවා. එතකොට අපි variable එකට අපි කතා කරන්නේ මොකක් හරි නමකින්. දැන් උදාහරණයක් වශයෙන් අපි හිතමු මිනිස්සෙක්ගේ වයසක් අපි මේ අපේ program එකට ඇතුළත් කරගන්න ඕනේ කියලා. එතකොට අපිට පුළුවන් මෙහෙම age කියලා variable එකක් create කරගන්න. ඒතකොට variable එක create කරන්න Python වල ගොඩාක් ලේසියෙන් variable එක create කරන්න පුළුවන්. වෙන languages වල වගේ ලොකු විස්තරයක් ලියන්න නෑ. age කියලා variable එක create කරන්න ඕන නම් මෙහෙම නිකන් age කියලා ගහලා සමාන ලකුණු ගහලා ඒකට අපි දාන්න ඕනේ දත්ත දාන එක විතරයි කරන්නේ. ඒකට ඔන්න ඔහොම දාලා මේක run කරාම run කරන්නේ එක්කෝ මේ play කියන එක ඔබනවා නැත්නම් control enter shortcut එක ඔබන්නත් පුළුවන් shift enter shortcut එක ඔබන්නත් පුළුවන්. එතකොට මේක run වෙනවා. දැන් age කියන එක මෙයා Python system එක ඇතුළට අරන් තියෙනවා. අපිට ඕන නම් මේක check කරලා බලන්න පුළුවන් අර කලින් කිව් print command එක පාවිච්චි කරලා. හරි? print command එකේ දැන් මෙතන මට ඕනේ age කියන variable එක ඇතුලේ තියෙන දත්ත print කරන්න. එතකොට මම print age කියලා මෙන්න මෙහෙම ගහන්නේ. කලින් වගේ මෙහෙම අර කොමා දෙක දාලා ගැහුවා නම් වෙන්නේ age කියන වචනේ print වෙන එක. එතකොට අන්න ඒකයි අර අපි කලින් කොමා දෙකක් දාලා ගැහුවේ. මොකද මේ කොමා දෙකක් දාලා ගැහුවම ඒ ඇතුලේ තියෙන වාක්‍ය ඒ විදිහටම මෙයා print කරනවා. අපි එහෙම නැතුව දුන්නාම එයා කරන්නේ මෙන්න මේ age කියන variable එක එයා හොයනවා. එයාගේ තියෙන ඇතුලේ variable list එකක් තියෙනවා. ඒකෙන් හොයනවා age කියන එක කරලා ඒකේ අගේ print කරනවා. අපි කලින් හදලා නැති variable එක නමක් මොකක් හරි දුන්නොත් එයා check කරලා බලලා අහුවුනේ නැති නිසා error එකක් පෙන්නනවා. දැන් මෙතන මේ රතු පාට වෙලා තියෙන්නේ error එකක් එන්න යන්නේ. සමහරවිට ටික වෙලාවක් යනවා ඒකට.
variable එකක් create කරද්දි ඒ කියන්නේ variable එකක් හදද්දි අපිට නීති වගේක් තියෙනවා. අපිට කැමති විදිහට නම් දාන්න බෑ variables වලට. variable නමකට අපිට පාවිච්චි කරන්න පුළුවන් ඉංග්‍රීසි අකුරු ඕන එකක් හා මේ එකේ සිට බිඳුව දක්වා සංඛ්‍යා ඕන එකක් හා ඊට අමතරව මෙන්න මේ underscore කියන symbol එක. ඔය symbols ටික විතරයි අපිට පාවිච්චි කරන්න පුළුවන් variable එකක් හදනකොට. මේ අමතර ඔය වගේ symbols පාවිච්චි කරන්න බෑ. එතකොට මෙන්න මේ වගේ variable එකක් හදන්න පුළුවන් අපිට ඕන. මේක පුළුවන්. එතකොට මෙතනදී මෙන්න මේ variable එකයි මේකයි වෙනස්. මොකද මේකේ අපි capital F පාවිච්චි කර එකක මේකේ simple F. එතකොට මේ Python මේ දෙකක් හැටියට තමයි මතකයේ තියාගන්නේ. අපිට ඕනනම් number එකක් සංඛ්‍යාවක් පාවිච්චි කරන්න පුළුවන් අගට. හැම වෙලේම variable එකක් create මේ variable එක මුලින් හදද්දි variable එක පාවිච්චි කරද්දි මුලට සංඛ්‍යාවක් එන්න බෑ ඒකේ නමේ. variable එක නම අනිවාර්යෙන් පටන් ගන්න ඕනේ එක්කෝ ඉංග්‍රීසි අකුරකින් නැත්නම් මෙන්න මේ underscore කියන මේ symbol එකෙන්. ඒ කියන්නේ යට ඉර. නමුත් අපි සාමාන්‍යයෙන් මේ යට ඉර පාවිච්චි කරන්නේ නැහැ. මොකද ඒක යට ඉරෙන් පටන් ගන්න variables සාමාන්‍යයෙන් Python වල system එකේ ඇතුළෙම එන variables. ඒවත් එක්ක mix වෙන්න පුළුවන් නිසා අපි සාමාන්‍යයෙන් variable එකක් හදද්දි ඉංග්‍රීසි අකුරකින් පටන් ගන්න තමයි හදන්නේ. ඒකට variable එකට නමක් දාද්දි අනිවාර්යෙන් මොකක් හරි ඔය නිකන් අකුරක් දාන්න එපා. සමහරව දාල් මෙහෙම ඔය වගේ නම් දානවා. අර ඒ වෙලාවේ ටයිප් වෙන මොකක් හරි එකක් දානවා. එහෙම නෙවෙයි හැම වෙලේම අපි දාන්න ඕනේ ඒක ඇතුලේ තියෙන දත්තේ මොකද්ද කියලා අදහසක් අපිට මේ variable නම කියවුවාම ගන්න පුළුවන් වෙන්න. එතකොට උදාහරණයක් වශයෙන් මේ පළවෙනි එකේ මම age කියලා දැම්මේ. දැන් එතකොට මේ කියවන හොන එක්කෙනෙක්ට තේරෙනවා මේ variable එක ඇතුලේ store වෙලා තියෙන්නේ මොකක් හරි වයසක් වගේ දත්තයක්. එතකොට මේ variables වලට අපිට දාන්න පුළුවන් දත්ත වර්ග කිහිපයක් තියෙනවා. මේ දාලා තියෙන පළවෙනි ජාතියට අපි කියනවා පූර්ණ සංඛ්‍යාවක් කියලා. එහෙම නැත්නම් අපි ඉංග්‍රීසියෙන් ඒකට කියනවා integer එකක් කියලා. Python වල අපි int කියන එක පාවිච්චි කරන්නේ. මම ඉදිරියට යන්න කලින් තව පොඩි දෙයක් කියලා ඉන්නම්. මේ Python ඕනෙම programming language එක ඇත්තටම comments දානවා කියලා දෙයක් අපි කරනවා. comment එකක් කියන්නේ මොකක් හරි අපිට කියවන්න පහසු වෙන්න දාගන්න පොඩි note එකක් වගේ. මම දැන් කලින් කිව්වනේ Google Colab වල අපිට වෙනම text පෙට්ටි දාලා ඒක ඇතුලේ notes දාන්න පුළුවන් කියලා. නමුත් ගොඩක් programming environments වල අපිට එහෙම කරන්න අවස්ථාව නැහැ. මේ code එක ගහන තැනම තමයි පොඩියට note දාගන්න ඕනේ. ඉතින් මෙහෙම note එකක් දාගන්න එකට අපි කියනවා comment එකක් දානවා කියලා. එතකොට Python වල comment එකක් දාන්නේ මෙන්න මේ කොටු සලකුණ නැත්නම් hash symbol එක පාවිච්චි කරලා. එතකොට ඔන්න ඔහොම මොකක් හරි comment එකක් දාන්න පුළුවන්. එතකොට මේ පස්සේ දවසක මේ program එක කියවද්දී අපි දන්නවා මේ මෙතන වෙලා තියෙන්නේ මොකද්ද? ඉන්න ඒ වගේ දේවල් පැහැදිලි කරලා comment එක දාන්න පුළුවන්. comments කියන ඒවා program එක run වෙද්දී ඒවා කියවෙන්නේ නැහැ. මෙයා Python software එකෙන් මේ comments ignore කරලා තමයි program එක run කරන්නේ. එතකොට මම comments පාවිච්චි කරන්නම් මෙතනින් පස්සේ මේක තව පැහැදිලි වෙන්න. මේ පළවෙනි variable එකේ මේ මම එතකොට දාලා තියෙන්නේ int කියන જાතියේ දත්තයක්. මීට අමතරව ආය අපිට දාන්න පුළුවන් භාග සංඛ්‍යා. උදාහරණයක් වශයෙන් අපි ගමු height කියන එක. එතකොට අපිට මොකක් හරි ඔන්න ඔය වගේ දත්තයක් මේ දාන්න පුළුවන්. එතකොට මෙතන මම මේ දාලා තියෙන භාග සංඛ්‍යාවට අපි programming වල සාමාන්‍යයෙන් කියන්නේ floating point number එකක් කියලා. floating point number. මෙහෙම කියන්න හේතුව තමයි මේ දශම ස්ථානේ ඕනෙම තැනක එන්න පුළුවන්. පූර්ණ සංඛ්‍යාවක වගේ හැම වෙලෙම අගට එන්නේ නැහැ. ඒ නිසා ඒකට floating point number එකක් කියලා කියනවා. ඒක Python වල පාවිච්චි කරන කෙටි වචනේ float කියන එක. හරි. එතකොට අපිට බලා ගන්න පුළුවන් ඕනෙම variable එකක් ඇතුලේ තියෙන දත් එක වර්ගය මොකක්ද කියලා මෙන්න මේ command එකෙන්.
type කියන command එකෙන්. type age කියන එක run කරොත් දැන් මෙයා අපිට කියනවා age එක ඇතුලේ තියෙන දත්තේ type එක මොකද්ද? int. ඒ වගේම height කියන එක ඇතුලේ තියෙන දත්තේ type එක මොකද්ද? float. මේ වගේම තව දත්ත මේ basic types වගේ දෙක තුනක් තියෙනවා. තව ප්‍රධාන දෙකක් මම සඳහන් කරන්නම්. එකක් තමයි boolean જાතියේ දත්ත. එහෙම නැත්නම් ඕගොල්ලෝ අහලා ඇති අපි මේ කම්පියුටර් එකේ තියෙනවා දත් ඔව් හා නෑ කියන මේ අගයන් දෙක විතරක් ගන්න පුළුවන් දත්ත. ඒ කියන්නේ මෙන්න මෙහෙම true හා false කියන අගයන් දෙක විතරක් ගන්න පුළුවන් දත්ත. එතකොට මේවා වැටෙන්නේ වෙනම කාණ්ඩයකට. ඒවට අපි කියනවා boolean જાතියේ variables කියලා. එතකොට අපිට ඒ જાතියේ variable එකක් හදනවා නම් මෙහෙම ඔන්න ඔය වගේ හදන්න පුළුවන්. එතකොට මේකට අපි දාලා තියෙන අගය true කියන එක. අපිට දාන්න පුළුවන් අගයන් දෙක. boolean જાතියේ variable එකක් නම් දාන්න පුළුවන් අගයන් දෙකයි. true හා false කියන එක. එතකොට true උයි false වලටයි Python වල අපි පළවෙනි මේ keywords දෙකක් වෙන් කරලා තියෙනවා. ඒ කියන්නේ keywords කියන්නේ Python program එකේ මොකක් හරි meaning එකක් තියෙන වචන. ඒ වගේ keywords අපිට පාවිච්චි කරන්න බෑ variable එකක් create කරද්දී. උදාහරණයක් වශයෙන් අපිට true කියලා variable එකක් create කරන්න බෑ. මොකද true කියන එක Python වල පාවිච්චි වෙනවා අර boolean අගය අදහස් කරන්න. හරි. එතකොට අපිට මෙන්න මේ වගේ variable එකක් create කරන්න පුළුවන්. මේකේ type එක මොකක්ද කියලා බැලුවොත් මෙතන bool කියලා පේනවා. මේවා ආයේ තව හතරවෙනි ප්‍රධාන variable જાතිය තමයි string එකක් කියන එක. එහෙම නැත්නම් මොකක් හරි වාක්‍යයක් හරි ඡේදයක් හරි වචනයක් හරි මොනවා හරි අකුරු පේලියක් එකට තියෙන එකට අපි string එකක් කියනවා. එතකොට කාගේ හරි නමක් හරි ලිපිනයක් හරි මොනවා හරි ඒ වගේ අකුරු සංඛ්‍යාත්මක නොවන දත්ත අපි කියන්නේ strings හැටියට. උදාහරණයක් වශයෙන් ඔන්න ඔය වගේ. ඕක string එකක්. හරි string එකක් හැම වෙලේම අපි string දත්තයක් දෙනකොට මෙන්න මේ උඩු කොමා දෙක පාවිච්චි කරන්න ඕනේ. අපිට ඕනනම් දෙක වෙනුවට එක පාවිච්චි කරන්න උනත් පුළුවන්. මෙන්න මෙහෙම මේකත් වැඩ කරනවා. සමහර languages වල මෙන්න මේ programming languages වල මේක විතරයි වැඩ කරන්නේ. මේක වැඩ කරන්නේ නැහැ. ඉතින් ඕගොල්ලන්ට කැමති එකක් පාවිච්චි කරන්න පුළුවන්. Python වල මේ format දෙකම වැඩ කරනවා. එතකොට මේක string එකක්. මේකෙදි Python වලදී str කියන එක තමයි පාවිච්චි වෙන string එකක් අංකණය කරන්න. මේක boolean type එකක්. boolean වලට bool කියන වචන තමයි Python වල පාවිච්චි වෙන්නේ. එතකොට මේ හතර තමයි ප්‍රධාන දත්ත වර්ග හතර. මේ හතර පාවිච්චි කරලා අපිට ගොඩාක් දේවල් programs ලියන්න පුළුවන්. ඉතින් අපි බලමු මොකක් හරි basic program එකක් ලියනකොට අපිට ඉස්සෙල්ලාම කරන්න අවශ්‍ය වෙන්නේ එක එක calculations කරන එකනේ. එහෙම නැත්නම් එක එක ගණිත සමීකරණ විසඳන එක. එතකොට මේකට අපිට Python වල කරන්න පුළුවන් mathematical operations ටිකක් තියෙනවා. ඒ කියන්නේ කරන්න පුළුවන් මේකේ අපිට එකතු කිරීම, අඩු කිරීම, වැඩි කිරීම, බෙදීම එහෙම operations වගේ Python වල දීලා තියෙනවා. ඒව තමයි මෙන්න මේ වගුවෙන් පෙන්වන්නේ. ඒකේ පළවෙනි හතර නම් ඔයගොල්ලෝ දන්නවා ඇති. මේ 5 6 7 ගැන මම පොඩ්ඩක් වැඩි විස්තර කරන්නම්. අපි මොකක් හරි සමීකරණයක් ගහනවා නම් අපි ඒක ටයිප් කරන්නේ ඔය command line එක අපිට මේ මෙතන program එකේ කෙලින්ම අපිට ටයිප් කරන්න පුළුවන් මේ 6 ධන 2 කිව්වොත් 8 එනවා. එතකොට මෙතන මම print command එක දුන්නේ නැති වුණත් මෙයා automatically print වෙනවා. ඒ Python වල සාමාන්‍යයෙන් අන්තිමට තියෙන පේලියේ output එකක් තියෙනවා නම් ඒක එයා auto print කරනවා. නමුත් අපිට ඇත්තටම හරි විදිහට මේක ලියනවා නම් ඔන්න ඔහොම ලියන්න ඕනේ. print 6 ධන 8 ඔය basic operations කරන්නේ කොහොමයි? මේකේ මේ පස්වෙනියට තියෙන එක අපි කියනවා modulus operator කියලා. මේ percentage සලකුණ තියෙන්නේ. ඒකට percentage
සලකුණ තියෙන මේ මොඩියුලස් ඔපරේටර් එකෙන් වෙන්නේ මොනවා හරි සංඛ්‍යා දෙකක් බෙදුවාම කීයක්ද ඉතුරු වෙන්නේ කියන එක. ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් 12 මොඩ් 5 ගත්තොත් අපි දන්නවා 12 5න් බෙදෙන්නේ නැහැ 10 5න් බෙදෙනවා දෙකක් ඉතුරු වෙනවා කියලා. එතකොට අපිට මෙතන අවුට්පුට් එක 2 හැටියට එන්නේ. 13 5න් බෙදුවම 3 එන්නේ අවුට්පුට් එක. එතකොට මොඩ් ඔපරේටර් එකෙන් වෙන්නේ ඉතුරු වෙන ප්‍රමාණය කීයද කියලා එයා අපිට කියනවා. 6 වෙනි එක එක්ස්පොනන්ට් කියලා කියන්නේ 6 වෙනි එකට 6 ඒක ඕගොල්ලෝ ඔයාලා අහලා ඇති බලයට මොකක් හරි එකක් තව සංඛ්‍යාවකට බලයකට නංවන එක තමයි එක්ස්පොනන්ට් කියලා කියන්නේ. සාමාන්‍යයෙන් අපි ලියද්දී අපි මෙන්න මේ සලකුණ පාවිච්චි කරනවා එක්ස්පොනන්ට් කරන්න. නමුත් ඒකෙන් වෙන්නේ එක්ස්පොනන්ට් නෙවෙයි. ඒකේ Python වල වෙන කමාන්ඩ් එකකට ඒක වෙන් වෙලා තියෙනවා. ඉතින් Python වල එක්ස්පොනන්ට් කරන්නේ මෙන්න මෙහෙම තරු සලකුණු දෙක දාලා. එතකොට 5 දෙවෙනි බලය නැත්නම් 5 වර්ගය කියන්නේ 25 කියන එක. අපිට මෙතන පූර්ණ සංඛ්‍යාවක් නෙවෙයි ඕන්න ඔහම වර්ග සංඛ්‍යාවක් වුණත් දාන්න පුළුවන්. එතකොට 5 වර්ගමූලය උතනදී එන්නේ. අන්තිම මෙතන දීලා තියෙන අන්තිම ඔපරේෂන් එක එකෙන් වෙන්නේ ඒකට අපි කියනවා ඉන්ටිජර් ඩිවිෂන් කියලා. එහෙම නැත්නම් පූර්ණ සංඛ්‍යාවක් හැටියට මේක බෙදුවාම එන උත්තරේ මොකක්ද කියලා. එතකොට මේකේ වෙන්නේ සංඛ්‍යා දෙක බෙදලා එක පල්හැය පැත්තට වට යන එක. ඒ කියන්නේ අඩු ඍණානන්තය පැත්තට වට යන එක. 5 ඉන්ටිජර් ඩිවිෂන් 2 කියලා කියන්නේ. එතකොට 5 හරියට දෙකෙන් බෙදෙන්නේ නැහැ. උත්තරේ 2.5. ඒ නිසා ඉන්ටිජර් ඩිවිෂන් කරාම එන උත්තරේ 2 කියන එක. අපි ඍණ 5 දෙකෙන් බෙදුවොත් අපි දන්නවා ඍණ 2.5. ඒක නමුත් පල්ලෙහා පැත්තට වටේවුවාම ඒක ඍණානන්තයේ පැත්තට හැම වෙලෙම රවුන්ඩ් ඔෆ් වෙන්නේ. අවුට්පුට් එක එන්නේ ඍණ 3 කියලා. ඉතින් මේ වගුවේ තියෙන මේ ටික තමයි බේසික් ඔපරේෂන්ස් ටික අපිට Python වල තියෙන. ඊට අමතරව තව දෙක තුනක් තියෙනවා. ඒවා මම පස්සේ සඳහන් කරන්නම්. දැන් අපි මේ ඔපරේෂන්ස් වලට මේවා වෙන පිළිවෙලක් තියෙනවා. අපි ගණන් වල ඉගෙනගෙන තියෙනවා වගේ ඒක මම වගුවේ සඳහන් කරලා නැහැ. ඒ පිළිවෙල තමයි අර අපි BODMAS කියලා ඉගෙන ගත්තනේ. ඔය O level කාලේ එහෙම මේ පිළිවෙලටම තමයි Python වලත් ඕනෙම ඔපරේෂන් එකක් වෙන්නේ. ඒකට උදාහරණයක් වශයෙන් මම මෙන්න මෙහෙම කෝඩ් එකක් ලිව්වොත් 5 දෙවරක් මේ 2 ධන 5 කියලා. එතකොට ඔන්න ඔය වගේ කෝඩ් එකක් ලිව්වොත් ඕකේ ඉස්සෙල්ලාම වෙන්නේ මේ වරහන් ඇතුලේ තියෙන ටික සුළු වෙනවා. දෙවරක් 3 6යි. ඊට පස්සේ මෙතන මේ තරු සලකුණු දෙකෙන් බලයක් මේ කියවෙන්නේ. එතකොට මේ බලය මේව වෙනවා. ඒ කියන්නේ 6 වර්ගයේ 36යි. ඊට පස්සේ 36 වරක් 4 බෙදීම 2 වෙනවා. එතකොට 72යි ධන 5 උත්තරේ 77යි. මේක අපිට බලා ගන්න ඕන නම් අපි print කියන කමාන්ඩ් එක දෙන්න ඕන. හරි. එතකොට හැම වෙලේම මතක තියාගන්න ඕනේ Python වල මේ වෙන පිළිවෙල ඒක පටල ගත්තොත් සමහරලාට අපේ බලාපොරොත්තු වෙන අවුට්පුට් එක නෙවෙයි වෙන අවුට්පුට් එකක් එන්න පුළුවන්. ඒ පිළිවෙල ගැන ෂුවර් නැත්නම් එහෙම නැත්නම් මතක නැත්නම් ලේසියෙන් විදිය තමයි ටක් ගාලා Google එකට ගිහින් ගහන්න තියෙන්නේ Python order of operations කියලා ගහපු ගමන් එනවා ඔය වගේ ලිස්ට් එක. අපි මේ operations පාවිච්චි කරලා අපිට කරන්න පුළුවන් සමහර මේ ලියන සමහර සමීකරණ ප්‍රෝග්‍රෑමින් වලදී හරි වුණාට මැත්ස් වලදී වැරදි වගේ හිතෙන සමීකරණ එහෙමත් තියෙනවා. දැන් උදාහරණයක් වශයෙන් මෙන්න මේ අපි මුලින් x මොකක් හරි වේරියබල් එකක් කොහෙදී හරි හදනවා. අපි පස්සේ තැනකදී අපිට ඕනේ x තව එකකින් වැඩි කරන්න. එතකොට අපි ලියන්නේ Python වල මෙන්න මේ වගේ එක්ස්ප්‍රෙෂන් එකක් තමයි මේ වගේ සමීකරණයක් තමයි ලියන්නේ x සමානයි x ධන 1 කියලා. එතකොට මේක ගණිත සමීකරණයක් හැටියට මේක වැරදි මොකද දෙපැත්තම x තියෙන නිසා. නමුත් ප්‍රෝග්‍රෑමින් වල මේකෙන් අදහස් වෙන්නේ මේ දකුණු පැත්තේ තියෙන අගය කැල්කියුලේට් කරලා ඒකේ අගය හොයලා ඒක මේ වම් පැත්තේ තියෙන වේරියබල් එකට ආදේශ කරන්න කියන එක.
ඉතින් ඒ නිසා හැම වෙලේම වම් පැත්තට අපි දාන්නේ මොකක් හරි අපේ උත්තරේ අපි ගබඩා කරන්න යන වේරියබල් එකේ නම තමයි අනිවාර්යෙන් වම් පැත්තට දාන්නේ. අපිට මෙන්න මේ විදිහට ලියන්න බෑ. හැම වෙලේම අපේ රිසල්ට් එක දාන වේරියබල් එක තමයි වම් පැත්තේ ලියන්නේ. එතකොට x සමානයි x ධන 1 කියලා ලිව්වොත් දැන් x වෙලා ගිය කලින් තිබ්බ එකට වඩා එකකින් වැඩි වෙලා. ඉතින් අපිට මේක තව ටිකක් කෙටි කරලා ලියන්න පුළුවන් Python වල. මෙන්න මේ ඒක තමයි මම මේ වගුවෙන් පෙන්නලා තියෙන්නේ. මේවට කියනවා augmented assignment කියලා තමයි මේ කියන හරි වචනේ. ඒකෙන් කියවෙන්නේ මෙන්න මේ පළවෙනි උදාහරණේ i ධන සමාන 8 කියලා අපි තනි පේලියෙන් ගහන එකෙන් මෙන්න මේ හිට දකුණු පැත්තේ දක්වලා තියෙන කෝඩ් එකට සමානයි. එතකොට අර මං කලින් ගහුවා වගේ x සමානයි 1 x එකකින් වැඩි කරද්දී අපිට මෙහෙම ගහන්න පුළුවන්. ඒ වෙනුවට මට මේක මේ විදිහට ලියන්නත් පුළුවන්. x ධන සමාන 1 කියලා. ඒකට ඒකෙන් වෙන්නේ අර කලින් වෙච්ච දෙයමයි. මේ අපි ප්‍රෝග්‍රෑම් ලියද්දී විශේෂයෙන් දිග වේරියබල් නමක් එහෙම පාවිච්චි කරන අවස්ථාවක මෙන්න මේ විදිහේ augmented assignment කියන එක පාවිච්චි කරාම අපිට කෝඩ් එක ලියා ගන්න ලේසි වෙනවා. ඒ මම කලින් මේ වගේ එක්ස්ප්ලেইন කරපු හැම ඔපරේටර් එකකටම augmented assignment ඔපරේටර් එකකුත් තියෙනවා. එතකොට වැඩි කරලා කෙලින්ම ආදේශ කරන්නත් පුළුවන් බෙදන්න බලය ගන්න එක mod ඒ හැම ඔපරේටර් එකකටම තියෙනවා. එතකොට අපි දැන් බලමු අපි බේසික් ඔපරේෂන්ස් ටික ඉගෙන ගත්තනේ මේ ටික පාවිච්චි කරලා සමීකරණ ලියන්නේ කොහොමද කියලා. එතකොට මේ තියෙන්නේ මම උදාහරණ කීපයක් මෙතන පෙන්නලා තියෙනවා. පළවෙනි එක නිකන් වර්ග සමීකරණය y සමානයි 2x වර්ගය ධන 3x ධන 1 කියන්නේ x කියලා අපි මුලින් වේරියබල් එකකට දත්වයක් මොකක් හරි දාගෙන ඉන්නවා. දැන් අපිට y කියන අලුත් අගය හොයන්න ඕනේ. එතකොට ඒකට ගහන්න ඕනේ මේ සමීකරණය තමයි ඔය දකුණු පැත්තේ තියෙන්නේ. ඒ වගේම මේ එහා පැත්ත ඊළඟ එක z කියන්නේ මේ ලොකු සමීකරණ දෙකේ බෙදීමක් නම් මේ වරහන් දෙකක් දාලා අනිවාර්යයෙන් ලියන්න ඕනේ. මොකද වරහනක් දැම්මේ නැත්නම් මේ බෙදීම හරියට සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම මේ තුන්වෙනියට තියෙන වර්ග සමීකරණ එක මූල හොයන සූත්‍රය ඒක Python වලින් ගහනවා නම් Python වලින් ලියනවා නම් ඔන්න ඔය දකුණු පැත්තේ ලියලා තියෙන විදිහේ සූත්‍රයක් තමයි එන්නේ. වර්ග මූලය ගන්න අපි භාගයේ බලය කියන එක පාවිච්චි කරනවා. ඉතින් මම කියවනේ තව අමතර ඔපරේෂන්ස් කීපයක් තියෙනවා කියලා Python වල ඔය මුලින් සඳහන් කරපු ඒවා ටික ඇරෙන්න ඒ ටික මම නිකන් කෙටියෙන් විස්තර කරන්නම් මෙතනදී. ඒවයින් වෙන්නේ ඒවාට අපි කියනවා bitwise operations කියලා. අපි දන්නවා දැන් කම්පියුටර් එකක් ඇතුලේ ඕනෙම සංඛ්‍යාවක් ඕනෙම දත්තයක් ගබඩා වෙලා තියෙන්නේ බයිනරි සංඛ්‍යාවක් හැටියට. ඒ කියන්නේ 1.1 වලින් හැදිච්ච ඩිජිටල් සංඛ්‍යාවක් හැටියට. එතකොට bitwise operations කියන්නේ ඒ බයිනරි අගය සලකා බලලා ඒවා එක විදිහට මේ පාවිච්චි කරලා කරන operations. මේ ඒවට පාවිච්චි කරන සංකේත ටික තමයි මෙන්න මේ වගේ තියෙන්නේ. මේ වගේ තුන්වෙනියට තියෙන එක ඔයගොල්ලන්ට පේනවා ඇති අර කලින් අපි සාමාන්‍යයෙන් ලියද්දි බලය කියන එක අදහස් කරන්න පාවිච්චි කරන සංකේතය තමයි මෙතන මේ bitwise XOR කියන එකට පාවිච්චි වෙලා තියෙන්නේ. එතකොට මේකේ මේ දකුණු පැත්තේ තියෙන උදාහරණය bitwise AND කියන එකට. bitwise AND කියන එක වෙන්නේ ඒ දත්ත දෙකම බයිනරි වලට හරවලා ඒවයි bits දිහා බලලා AND කරනවා. AND operation එක කියන්නේ ඔයගොල්ලෝ දන්නා ඇති මේ දෙකම දත්ත දෙකම එක නම් විතරයි ප්‍රතිඵලය එක වෙන්නේ. එහෙම නැත්නම් ප්‍රතිඵලය බිඳුව. එතකොට මම මේ bitwise operations ගැන ලොකුවට විස්තර කරන්නේ මේවා ගැන පොඩ්ඩක් Google කරලා හොයලා බලන්න. මොකද අපිට කාලය සීමිත නිසා මම ලොකු විස්තරයක් කරන්න යන්නේ. නමුත් මේවත් පාවිච්චි වෙනවා මේ ගොඩක් programs වල. එතකොට bitwise operations වලට අමතරව අපිට පුළුවන් මේ අපි දැන් ඔය කතා කරපු operations මේ ඔක්කොම
මේ int කියන ඒවයි float කියන ඒවටයි පාවිච්චි වෙන operations නේ. එතකොට අපි ඕනනම් පුළුවන් int උයි float උයි දෙක මිශ්‍ර කරලා පාවිච්චි කරන්න උනත්. ඒ උදාහරණයක් වශයෙන් මෙන්න 2 ධන 3.5 කියලා ගත්තොත් මේ 2 කියන එක int જાතියේ දත්තයක් 3.54 කියන එක float જાතියේ දත්තයක්. එතකොට මේ දෙක මේ දෙකම type කරලා code එක run කරාම output එක එනවා 5.54 කියලා. එතකොට ඒ output එකේ type එක float. එතකොට මෙතනදි කිසි ගැටලුවක් නැහැ. මොකද අපි දන්නවා int නැත්තම් පූර්ණ සංඛ්‍යා කියන්නේ තාත්වික සංඛ්‍යා කියන මේ ලොකු කුලකයේ කොටසක් නිසා. ඒ නිසා එයා Python වල ඉබේම හරව ගන්නවා මෙයා මේ ඒ වඩා ලොකු කුලකේ විදිහට. අපිට ඕනනම් පුළුවන් මොකක් හරි float જાතියේ සංඛ්‍යාවක් ආපහු int එකකට හරව ගන්න. හැබැයි එහෙම කරද්දී එයා එතන වෙන්නේ මෙන්න මේ දශම ස්ථානයේ තියෙන දත්ත ටික හැලිලා පූර්ණ සංඛ්‍යාවක් කොටස විතරක් එනවා. ඉතින් ඒක කරන්න අපි පාවිච්චි කරන කමාන්ඩ් එක තමයි මෙන්න මෙහෙම int කියලා ගහලා ඒක ඇතුලේ මොකක් හරි අංකයක් ගැහුවාම අර පූර්ණ සංඛ්‍යාව කොටස එනවා. අපිට මේක variables එක කරන්නත් පුළුවන්. x කියලා ගැහුවාම x වල integer part එක එයා print කරනවා. ඒ වගේම අපිට පුළුවන් ඒ විදිහටම එක එක variable type අතරේ convert කරන්න. උදාහරණයක් ගත්තොත් මෙන්න මේක මෙහෙම number කියලා variable එකක් තියෙනවා. ඒක ඇතුලේ තියෙන මෙන්න මේ දත්තය. දැන් මේ දත්තය string එකක්ද int එකක්ද? අපි බලමු. කරාම මේක type string එකක්. මොකද අපි පාවිච්චි කරේ මෙන්න මේ double comma පාවිච්චි කරලා උඩු කොමා පාවිච්චි කරලා enter කරේ. ඒතකොට මේක ඇතුලේ තියෙන සංඛ්‍යාවක් වුණාට මෙයා මේක string එකක් හැටියට තමයි store කරගන්නේ. මතකයේ. ඒතකොට මේක අපිට ආයි int එකකට හරවන්න ඕන නම් අපි කරන්නේ int කියලා ගහලා number කියන එක දානවා. එතකොට මෙයා මේක int જાතියේ දත්තයක් හැටියට හරව ගන්නවා. අපි මේක int එකකට හරව ගන්න නැතුව මේකේ මොනවා හරි calculations කරන්න ගියොත් අපිට මේ error එකක් පෙන්නනවා. මොකද number කියන එක එයා වාක්‍යයක් හැටියට මතකේ තියන් ඉන්නේ. එතකොට ඒකට එකතු කිරීම අඩු කිරීම බෙදීම මොකුත් කරන්න බෑ. ඉතින් ඒ නිසා හැම වෙලේම මතක තියාගන්න ඕනේ string එකක් ඇතුලේ සංඛ්‍යාවක් තිබ්බොත් ඒක අනිවාර්යෙන් අපි ඉස්සෙල්ලා int එකකට හරි float එකකට හරි convert කරලා ඉන්න ඕනේ. float එකකට convert කරන්නේ ඔන්න ඔය විදිහට float කියලා ගහලා. අපි දැන් ඔය සංඛ්‍යාත්මක දත්ත වලට එක එක operations කරා වගේම අපිට strings වලට උනත් operations කරන්න පුළුවන්. strings වලට තියෙන සරල operations දෙක තුනක් මම ඉස්සෙල්ලා කියලා ඉන්නම්. ඒ එකක් තමයි අපිට පුළුවන් strings දෙකක් එකට එකතු කරන්න. ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් අපි ගමු first name කියලා මෙහෙම තියෙනවා last name කියලා. මම ඔය කැලේ විතරක් ගන්නවා. එතකොට මේ දෙක අපිට එකට එකතු කරන්න ඕන නම් අපි ඒකට කියනවා ඒකට අපි programming වල කියන වචනේ තමයි concatenation කියලා. concatenation කියන්නේ මොන හරි string වචන දෙකක් එකට එකතු කරන එක. එතකොට මේක කරන්න අපි පාවිච්චි කරන්නේ ධන ලකුණ කියන symbol එකම තමයි. මෙන්න මෙහෙම plus මේ කියලා type කරලා අපි මේක print කරොත් මේකෙන් වෙන්නේ අර දෙක එකට එකතු වෙලා print වෙන එක. ඒ වගේම අපිට මොකක් හරි string එකක් ආයෙ repeat කරන්න ඕන. ඒ කියන්නේ මට රහල් කියන එක පස් පාරක් එකට එකතු කරන්න ඕන නම් මට මෙහෙම පස් පාරක් type කරන්නත් පුළුවන්. නමුත් එහෙම type කරන එක අමාරු නිසා අපිට කෙලින්ම මෙන්න මෙහෙම type කරොත් first name වරක් 5 කියලා type කරොත් ඒකෙන් වෙන්නේ අරක පස් පාරක් එකට එකතු වෙන එක. එතකොට string වල basic operations දෙකක් ඒ දෙක මම තව පස්සේ විස්තර කරන්නම්. string library එක පාවිච්චි කරලා අපිට තව operations කීපයක් කරන්න පුළුවන්. අපි string උයි int උයි mix කරලා operations කරද්දි පරිස්සම් වෙන්න ඕනේ.
errors එන්න පුළුවන් අපි හරි විදිහට මේක පාවිච්චි කරේ නැත්නම්. ඒ කියන්නේ අපි හිතමු මට රහල් 2 කියලා print කරන්න ඕන කියලා. එතකොට අපි රහල් ධන first name ධන 2 කියලා type කරලා run කරොත් මේක run වෙන්නේ නැහැ. error එකක් එනවා. අපි මේ 2 කියන එක මේ මොකද 2 කියන එක තියෙන්නේ සංඛ්‍යාවක් හැටියට first name කියන එක තියෙන්නේ string එකක් හැටියට. ඒ නිසා මේක error එකක් එනවා. අපි මේකට කරන්නේ මේ 2 කියන එක string එකකට හරවලා ඉන්න ඕනේ. string එකට හරවන්නේ මෙන්න මේ str කියන word එකෙන්. str කියන්නේ strings වලට Python වල පාවිච්චි වෙන නමනේ. ඒ නිසා str 2 කියලා type කරාම මෙතන 2 කියන එක string එකක් වෙලා ඒක අරකට එකතු වෙනවා. එතකොට ඒ වගේම අපිට එතකොට නම් සංඛ්‍යා string වලට හරවන්න පුළුවන්, string සංඛ්‍යා වලට හරවන්න පුළුවන්. ඒ වගේම boolean කියන දත්ත වර්ගයත් අපිට සංඛ්‍යාවකට හරවන්න පුළුවන්. boolean කියන එක සංඛ්‍යාවකට හරවුවම true කියන එක හැම වෙලේම 1 කියන අගයට එන්නේ, false කියන එක බිඳුව කියන අගයට වෙන්නේ. ඒකේ අනිත් පැත්තට ගියොත් false කියන එක බිඳුව අගයේ එන්නේ. ඒ වගේම අපිට පුළුවන් මේකේ අනිත් පැත්ත කරන්නත් සංඛ්‍යාවක් බූලියන් අගයකට හරවන්න පුළුවන්. එතකොට බිඳුව කියන එක බූලියන් අගයකට හරවුවොත් false වෙන්නේ. බිඳුව නොවන ඕනෙම සංඛ්‍යාවක් බූලියන් අගයකට හරවුවොත් මේක true කියලා තමයි Python ගන්නෙ. එතකොට මේ ටික තමයි අපි කරන්න පුළුවන් බේසික්ම operations commands ටික. දැන් නමුත් අපිට මේ ටික විතරක් පාවිච්චි කරලා ප්‍රෝග්‍රෑම් එකක් ලියන්න අමාරුයි. මොකද ප්‍රෝග්‍රෑම් එකක් ලියනවා නම් අපිට අවශ්‍ය වෙන වැදගත්ම දෙයක් තමයි තීරණයක් ගන්න අවශ්‍ය වෙනවා. සමහර වෙලාවට කියන්නේ තීරණයක් ගන්නවා කියන්නේ decision making කියන එක අවශ්‍ය වෙනවා ප්‍රෝග්‍රෑමින් වලදී. ඒකට උදාහරණයක් හැටියට මම මේ සරල ප්‍රෝග්‍රෑම් එකක් මෙතන flow chart එකකින් පෙන්නලා තියෙනවා. flow chart සමහරට දැකලා ඇති. flow chart මේකකට කියන්නේ flow chart එකක් කියලා. මේවා පාවිච්චි වෙනවා ප්‍රෝග්‍රෑම් එක විස්තර කරන්න. නමුත් ගොඩක් සංකීර්ණ ප්‍රෝග්‍රෑම් නම් අමාරුයි මෙහෙම flow chart එකකින් විස්තර කරන්න. එතකොට මේකෙන් මේ ප්‍රෝග්‍රෑම් එක හදලා තියෙන්නේ සංඛ්‍යා දෙකක් ඇතුළත් කරාම ඒ දෙකෙන් වඩා ලොකු සංඛ්‍යාව වඩා ලොකු සංඛ්‍යාව මේ අවුට්පුට් කරන්න. එතකොට මෙතනදී අපිට තීරණයක් ගන්න සිද්ධ වෙනවා කොයි මේකද ලොකු මේකද ලොකු කියලා. එතකොට මේ ඒ අනුව ප්‍රෝග්‍රෑම් ෆ්ලෝ එක දෙකකට බෙදෙනවා. පළවෙනි එක ලොකු වෙනම් මේ පැත්තෙන් යන්න ඕනේ, දෙවෙනි එක ලොකු වෙනම් මේ පැත්තෙන් යන්න ඕනේ. එතකොට මේකට අපි කියනවා branching කියලා. ඒක තමයි මේ කම්පියුටර් සයන්ස් වල සාමාන්‍ය පාවිච්චි කරන නම. එතකොට branching කරන්න අපි Python වල ඉස්සෙල් branching කරන්න කලින් අපි දැනන් ඉන්න ඕනේ කොහොමද මොනවා හරි දෙකක් compare කරන්න කියලා. එතකොට අපි බලමු සංඛ්‍යා දෙකක් compare කරනවා නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් symbol කීපයක් තියෙනවා. ඒ ටික තමයි අපිට බලන්න පුළුවන් කුඩාද විශාලද, කුඩා හෝ සමානද, විශාල හෝ සමානද එන්නේ වගේ comparisons කීපයක් තියෙනවා කරන්න පුළුවන්. අපි හිතමු x y y කියලා මොනවා හරි අගයන් දෙකක් තියෙනවා අපි ගාව. අපිට බලන්න ඕනේ x විශාලද y ට වඩා කියලා. එහෙම වුණොත් ඔන්න ඕක type කරන්න. එතකොට මේ comparison compare කරන එකෙන් එන output එක boolean જાතියේ variable එකක්. හරි අපි out කියලා variable එකට ඒක දාගමුකෝ. out සමාන x ධන y. ඒකේ out එකේ type එක මොකක්ද කියලා අපිට බලන්න පුළුවන්. ඒක bool જાතියේ variable එකක්. ඒ වගේම අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ සලකුණ පාවිච්චි කරොත් x කුඩාද y කියලා. ඒකෙන් අදහස් වෙන්නේ ඒ වගේම x උයි y උයි සමානද කියලා බලනවා නම් අපි පාවිච්චි කරන්නේ සමාන ලකුණු දෙක. තනි සමාන ලකුණ පාවිච්චි කරන්නේ නැහැ. මොකද තනි සමාන ලකුණෙන් කියන්නේ අර මම කලින් කිව්වා වගේ variable එකකට අගයක් දාන එක. එතකොට මෙහෙම ලියුවොත් වෙන්නේ y කියන එකේ අගය x වලට දානවා. ඊට පස්සේ x වල අගය out වලට දානවා. අපි සාමාන්‍යයෙන් එකම පේලිය මෙහෙම ලියන්නේ නැහැ. එහෙම ලියන්න පුළුවන් Python වල. නමුත් අපි සාමාන්‍යයෙන් සමාන ලකුණු දෙකක් එකම පේලිය දාන්නේ නැහැ. මොකද ඒක ගොඩක් පැටලෙන්න පුළුවන් ප්‍රෝග්‍රෑම් එක කියවන කෙනෙක් වෙනවා.
අපි x y සමානද කියලා බලන්න ඕන. සමාන ලකුණු දෙකක් එකට ගහලා ටයිප් කරන්නේ. අසමානද කියලා බලනවා නම් මෙන්න මේක පාවිච්චි කරන්නේ. කුඩා හෝ සමානද කියන්නේ ඕක. සමාන කුඩා හෝ සමාන කියන්නේ ඕක. විශාල හෝ සමානද කියන්නේ ඕක. එතකොට මේව පාවිච්චි කරලා අපිට මොකක් හරි අගයන් දෙකක් කම්පෙයාර් කරන්න පුළුවන්. එතකොට මේ කම්පෙයාර් කරාම ඒ එන අවුට්පුට් එක බූලියන් ජාතියේ තව වේරියබල් එකක්. එතකොට මේ බූලියන් ජාතියේ වේරියබල්ස් උත් අපිට එක එක විදියට එකට කරන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් අපිට පුළුවන් බූලියන් ජාතියේ වේරියබල් දෙක තුනක් කම්බයින් කරන්න පුළුවන් එක එක ඔපරේෂන්ස් පාවිච්චි කරලා. අපි b කියන එක false කියලා අපි variables දෙකක් තියෙනවා කියලා ගමුකෝ. එතකොට අපිට අර මම කලින් කිව්වා වගේ boolean operations කරන්න පුළුවන් මේ variable දෙක මත. ඒ boolean operations ටික තමයි and or not කියන ඔන්න ඔය basic operations ටික තමයි මේ Python වල අපිට කරන්න පුළුවන්. එතකොට C වලට අපිට A and B කියලා දැම්මොත් command එකක් දෙන්න ඕනේ. A and B කියලා දැම්මොත් මේකෙන් වෙන්නේ A ඔයගොල්ලෝ සමහර විට දන්නවා ඇති මේ operations වෙන්නේ A and කියන එක true වෙන්නේ මේ දෙකම true නම් විතරයි. O කියන එක true වෙනවා දෙකෙන් එකක් true වුණොත් මේවට අපි කියනවා boolean ජාතියේ arithmetic කියලා. එතකොට ඒව පාවිච්චි කරලා අපිට ටිකක් සංකීර්ණ විදිහේ decision making කරන්න පුළුවන්. එතකොට මේකට අපි උදාහරණයක් බලමු. මම ඉස්සෙල්ලා if statement එක ගැන පැහැදිලි කරලා ඉන්නම්කෝ. if statement එක කියන්නේ මොකක් හරි program එකක් මේ මම කලින් කිව්වා වගේ branches වලට කඩන එක. එතකොට ඒක අපි මේ Python වල ලියන්නේ මෙන්න මේ if කියන keyword එක පාවිච්චි කරලා. එතකොට මේකෙන් පුළුවන් අපිට මේ මොකක් හරි condition එකක් තෘප්ත වෙනවා නම් එක විදිහට කරන්න, එහෙම නැත්නම් තව විදිහකට කරන්න කියලා මේ Python software එකට කියන්න. අර මේ slide එකේ දීලා තියෙන උදාහරණය මම කරන්නම්කෝ. මේකේ num1 කියලා ගන්නෙ 100 කියලා ගමු. num2 කියන්නේ 25 කියලා ගමු. එතකොට අපි පාට බලන්න ඕනේ කොයි මේ සංඛ්‍යා දෙකෙන් කොයි එකද ලොකු කියලා. එතකොට මේක if num1 greater than num2. ඒ කියන්නේ number පළවෙනි එක දෙවෙනි එකට වඩා ලොකු නම් මෙහෙම කරන්න කියලා මම ඔයාලට කියන්න යන්නේ. එතකොට ඒකට ගහන ඒක type කරන විදිහ තමයි if කියන keyword එක ගැහුවා. ඊට පස්සේ අපි කරන්න යන comparison එක type කරා. ඊට පස්සේ මෙන්න මේ colon කියන symbol එක අපි පාවිච්චි කරා මේ 32. එතකොට ඒක type කරලා ඊට පස්සේ මේ if එක තෘප්ත වෙනවා නම් මේ program එක කරන්න ඕනේ commands ටික අපි ඊට පල්ලෙහා පේලිය ගහනවා tab space එකක් තියලා. එතකොට ගොඩක් software වල ඒක automatically එනවා enter ගුවාම මෙතන පේනවා ඇති tab space එකක් හැදිලා ඉන්නේ ඉබේම. එතකොට මෙතන මම ගහන කෝඩ් ටික රන් වෙන්නේ මේ කන්ඩිෂන් එක තෘප්ත වෙනවා නම් විතරයි. එයින් පල්ලෙහා තියෙන එක රන් මං ටැබ් එක නැතුව ගැහුවොත් මේ කන්ඩිෂන් එක තෘප්ත වුණත් නැතත් රන් වෙනවා මේ දෙක. එතකොට මම මේක රන් කරොත් ඔන්න දැන් if එක ඇතුලේ තියෙන ටික රන් වෙලා තියෙන්නේ. පල්ලෙහෙන් තව. එතකොට දැන් අපිට පේනවා මේ අවස්ථාවේදී මේ if එක ඇතුලේ තියෙන එකත් රන් වෙලා යට තියෙන එකත් රන් වෙලා. අපි මේක මාරු කරොත් ඔය වගේ දැන් if එක තෘප්ත වෙන්නේ නැති නිසා end එකට විතරක් ඇවිල්ලා තියෙන්නේ. එතකොට අපිට කලින් කරා වගේ මෙහෙම ඔප්ෂන් දෙකකට බෙදන්න ඕන නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් if මෙහෙම කරන්න, එහෙමත් නැත්නම් මේක කරන්න කියන එක. ඒක අපි අදහස් කරන්නේ else කියන වචනේ. ඉංග්‍රීසි else කියන වචනේ තේරුමත් ඒකනේ. එතකොට else කියන එකෙන් වෙන්නේ මේ උඩහා දීලා තියෙන condition එක තෘප්ත වෙන්නේ නැත්නම්
මෙයා print මේ මෙයා run කරන්න ඕනේ code ටික අපි මේ else කියන command එක යටතේ ගහන්න ඕනේ. එතකොට මෙතන එන්නේ print num2 ඔය වගේ command එකක් දුන්නොත් දැන් මේක හරියනවා නම් මෙයා පළවෙනි එක run වෙන්නේ. හරියන්නේ නැත්නම් දෙවෙනි එක run වෙන්නේ. කළා එළියෙන් තියෙන ඒවා කොහොමත් run වෙනවා. අපිට ඕන නම් පුළුවන් මේ එක command එකක් නෙවෙයි commands කීපයක්ම දාන්න උනත් පුළුවන් මේ if block එකක් ඇතුළට. ඔහොම දැම්මොත් ඒ commands ඔක්කොම run වෙනවා. ඒ කිසි ගැටලුවක් නැහැ. ඕනේ තරම් commands දාන්න පුළුවන්. හැබැයි අපි මතක තියාගන්න ඕනේ අනිවාර්යෙන් අර indent එක මුලින් තියන්න. එතකොට අපිට සමහර අවස්ථාවල එනවා මෙහෙම program එක මාර්ග දෙකකට කඩනවා වෙනකොට මාර්ග 3-4 කීපයකට කඩන්න ඕනේ වෙන අවස්ථා. එතකොට ඒ වගේ වෙලාවට අපි පාවිච්චි කරනවා තව අමතර keyword එකක් else if කියලා. ඒ කියන්නේ මෙහෙම නැත්තම් මෙහෙම මොකක් හරි condition එකක් තෘප්ත වෙනවා නම් මෙහෙම කරන්න. එහෙම නැත්තම් මේ condition එක තෘප්ත වෙනවා නම් මේ විදිහට කරන්න. එහෙමත් නැත්තම් අන්තිම මාර්ගය ගන්න කියලා ඒ වගේ condition කීපයකට කඩන්න පුළුවන්. ඒකට පාවිච්චි කරන keyword එක තමයි elif කියන එක. එතකොට elif කියන එකේ ඒ කියන්නේ else if කියන එකට මේ කැටි කිරීමක් තමයි ඒක. එතකොට අපි ගන්න පුළුවන් මෙන්න මේ වගේ num1 num2ට සමානයි නම් equal else ඔන්න ඔය වගේ දාන්න පුළුවන්. අපිට මේ elif කියන එක ඕනේ තරම් දාන්න පුළුවන්. මෙතනදී මම කොටස් 3කට කඩලා තියෙන්නේ. එහෙම නැතුව ඕනනම් මේ 4ක 5ක තුනක් කඩන්න පුළුවන්. අදාළ විදිහට elif කියන එක දාලා. එතකොට මේ if දාලා අපි program එක බෙදද්දි හැම වෙලේම කල්පනාවෙන් කරන්න ඕනේ. මොකද අපි වැරදි keyword එක පාවිච්චි කළොත් සමහරවිට අපි හිතන විදිහට නෙවෙයි වෙනස් විදිහකට program එක run වෙන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් මෙන්න මෙහෙම මොකක් හරි variable එකක් create කරනවා. x greater than 100 දැන් මෙන්න මේ program එකේ x වලගේ අනුව එක්ක very big small කියලා print වෙනවා. මම මෙතන elif දාන්න නැතුව if දැම්මනම් ඔන්න ඔය වගේ එකක් වෙනවා. ඒතකොට මෙතන වෙන්නේ මෙයා එතකොට හිතන්නේ මේ පළවෙනි එක if statement එකක් ඒක run වෙලා ඉවරයි. ඊළඟට if එක ආවම ඉන්නේ එහෙම ආයෙත් තව statement එකක්. එතකොට මේක 123 දුන්නාම මේ පළවෙනි එකත් හරියනවා දෙවෙනි එකත් හරියනවා. elif දුන්නාම වෙන්නේ පළවෙනි එක check කරනවා. ඒක හරියන්නේ නැත්නම් තමයි දෙවෙනි එක check කරන්නේ. ඒකත් හරියන්නේ නැත්නම් තමයි ඊළඟ එක check කරන්නේ. ඒතකොට ඒක අපි හැම වෙලෙම මතක තියාගෙන පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕනේ. නැත්නම් පැටලෙන්න පුළුවන්. එතකොට අපිට මේ elif else if කියන එක පාවිච්චි කරලා ඕනනම් බොහොම සරල program එකක් ලියන්න පුළුවන්. අපි දන්නවා වර්ගජ සමීකරණයක a වර්ගයේ ax වර්ගය ධන bx ධන c සමානයි බිඳුව සමීකරණේ abc අගයන් මත abc අගයන් අනුව වෙනස් වෙනවා සමීකරණයට තියෙන මූල තාත්විකද අතාත්විකද නැත්නම් සමපාතද කියලා. ඉතින් ඒ වගේ එකක් චෙක් කරන්න අපිට ඕනනම් මෙන්න මේ if statement පාවිච්චි කරන්න පුළුවන්. අපි දන්නවා b වර්ගයේ ඍණ 4ac කියන අගයන් අපි චෙක් කරන්න ඕනේ. ඍණ අපි if statements පාවිච්චි කරලා ඒක කරනවා නම් මෙන්න මේ විදිහට කරන්නේ. b ඉස්සෙල්ලා අපිට පුළුවන් ඉස්සෙල්ලාම හදාගෙන ඉන්න ඒ ඩෙල්ටා කියන එක. එතකොට ඩෙල්ටා විශාලයි බිඳුව නම් අපිට පුළුවන් කියන්න මේක තාත්වික මූල තියෙන්නේ කියලා. elif ඩෙල්ටා සමානයි බිඳුව නම්
සමපාත මූල කියලා. එහෙමත් නැත්නම් අපි තුන්වෙනි කන්ඩිෂන් එක චෙක් කරන්න අවශ්‍ය නැහැ. මොකද අර දෙකම චෙක් වෙලා තියෙන්නේ. මේකට එන්නේ පළවෙනි දෙකම තෘප්ත වෙන්නේ නැත්නම්. කියලා. එතකොට අපි මේක රන් කරොත් ABC අගයන් අනුව වෙනස් වෙනවා. මේකේ අවුට්පුට් එක. එතකොට මේ if statement elif statement උයි මේ basic calculations උයි පාවිච්චි කරලා අපිට ලොකු දෙයක් කරන්න පුළුවන් programming. නමුත් අපිට අපේ programming පාවිච්චි සම්පූර්ණ වෙන්න නම් තව එක දෙයක් ඉගෙන ගන්න ඕනේ. ඒකට අපි කියනවා loops පාවිච්චි කරන එක කියලා. loop එකක් පාවිච්චි කරනවා කියන්නේ මොකක් හරි දෙයක් අපි ආයෙ නැවත කරනවා නම් ඒකට අපි loop එකක් පාවිච්චි කරනවා. එතකොට Python වල loop ಜಾති කීපයක් තියෙනවා. ඒකෙන් බේසික්ම loop ಜಾතිය තමයි මෙන්න මේ while කියන command එක පාවිච්චි කරලා අපි type කරන loop එක. එතකොට while loop එකක් කියන්නේ මෙන්න අපි උදාහරණයක් වශයෙන් අපි හිතමු අපිට මොකක් හරි දෙයක් ආයෙ print කරන්න ඕනේ කියලා. අපි text එකක් මේ set කියන එක අපිට ආයෙ අපිට 10 පාරක් print කරන්න ඕනේ කියලා හිතමුකෝ. එහෙම වුණොත් අපිට මෙන්න මෙහෙම while කියලා මෙතන මොකක් හරි condition එකක් දෙන්න ඕනේ. ඒ condition එක හරියනකම් මෙයා මේ loop එක run වෙනවා. හරි. එතකොට මේ condition එක හරියනකම් මෙයා මේ text කියන එක run වෙනවා. එතකොට අපි මේකට අපි නිකන් true කියන එක දීලා බලමුකෝ. while true print text කියන එක අපි run කරොත් මෙතන වෙන්නේ හැම වෙලේම මේ condition එක true නිසා ආයෙ run වෙනවා. එතකොට ඕකට කියනවා අපි infinite loop එකකට අවිල්ලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ මේක මේ අනන්තය වෙනකන් යනවා ඉවරයක් නැතුව. එතකොට එහෙම නොවෙන්න නම් අපි අනිවාර්යෙන් දාන්න මේ loop එක ඉවර වෙන්න මොකක් හරි විදිහකට හදන්න ඕනේ. එතකොට සාමාන්‍යයෙන් අපි loop එකක් සීමිත ප්‍රමාණයක් run කරනවා නම් අපි දානවා වෙනම ගණන් කරන්න variable එක counting variable එකක් අපි කියලා එකට කියන්නේ. මෙන්න මේ වගේ while i විශාලයි 10. එතකොට මෙන්න මේකෙන් වෙන්නේ i කියන එක බිඳුවේ ඉඳන් 10 වෙනකන් යනකම් මේ text කියන එක print වෙනවා. හරි. ඒක වෙන්නේ හැම loop එකේම මෙයා මූලේ ඉඳන් run වෙනවා. ඉස්සෙල්ලාම i වලගේ බිඳුවයි i 10ට වඩා වැඩිද කියලා check කරනවා. i කුඩයි බිඳුව කියලා මෙතෙන්ට එන්න ඕනේ. i කියන එක 10ට වඩා අඩුද කියලා check කරනවා. පළවෙනි පාර i බිඳුවයිනේ. ඒක හරියනවා. ඒ නිසා print කරනවා. ඊට පස්සේ i එකකින් වැඩි කරනවා. කරලා while loop එක ඇතුලේ තියෙන code කොටස ඉවර වුණාම එයා ආයි උඩට යනවා. දැන් මම මේ කරන්න කරොත් මෙතන ඔයගලන්ට පේනවා මෙන්න මේ while loop එක ඇතුලේ කොටස විතරයි ආය run වෙලා තියෙන්නේ. ඒක 10 පාරක් run වෙලා ඉවර වුණායින් පස්සේ මේ මෙන්න මෙතන තියෙන condition එක false වුණ ගමන් එයා loop එකෙන් එළියට පැනලා ඊට පල්ලෙහා තියෙන code ටික run වෙන්න පටන් ගන්නවා. එතකොට loop එකකින් එළියට පනින්න විදි කීපයක් තියෙනවා. ඒ එකක් තමයි මෙන්න මෙතන මේ දාන condition එක තෘප්ත නොවෙච්ච ගමන් loop එකෙන් එළියට පනිනවා. එහෙමත් නැත්නම් අපිට ඕන නම් loop එක මැදදී මොකක් හරි වුණොත් එකපාරටම loop එකෙන් එළියට පනින්න උනත් පුළුවන්. ඒකට අපි පාවිච්චි කරනවා මෙන්න මේ break කියන keyword එක. අපි break එකක් දැම්මොත් break එකකට ආපු හැම සැරේම loop එක නවතිනවා. ඒතර මේ කරන්න උනොත් loop එක එකපාරක් run වෙලා break එක ආපු ගමන් එයා loop එකෙන් එළියට පනිනවා. ඒ නිසා අපි සාමාන්‍යයෙන් break කියන එක දාන්නේ මොකක් හරි if condition එකක් ඇතුලේ අපිට i 8ට සමාන 7ට සමාන වුණාම නවත්තන්න ඕන ඔන්න ඔය වගේ ලියන්න පුළුවන්. එතකොට මෙයා i 7 වෙනකන් run වෙලා 7 වුණාම මේක true වෙලා if එක ඇතුළට ගිහින් break වෙනවා. ඉතින් i වලගේ print කරොත් ඔන්න ඔය වගේ. එතකොට break කියන keyword එක පාවිච්චි වෙන්නේ ඒකට. ඒ වගේම break වලට අමතරව තව continue කියලා keyword එකක් තියෙනවා. continue කියන keyword එකෙන් වෙන්නේ මේ continue එකට ආවහම එයා loop එකේ ඉතුරු ටික run කරන්නේ
ඉතුරු ටික රන් කරන්නේ ආයි මුලට යනවා. loop මම මෙන්න මේ print command එක දැම්මොත් පැහැදිලි වෙන්න. එතකොට loop එකේ මුලදී මේක print කරනවා. ඊට පස්සේ loop එකේ මේ ටික run වෙලා loop එකේ අගට આવොත් මෙන්න මේ කැලේ print වෙනවානේ මේ text එක හැටියට. එතකොට අපිට පේනවා මෙහෙම run කරාම එකත අවස්ථාවකදී i 7ට සමාන වෙච්ච අවස්ථාවේදී මෙයා continue කරලා loop එකේ කියන්නේ මේ අග ඉතුරු ටික එතනින් පල්ලෙහාට ටික run කරලා නැහැ. ආයි මුලට ගිහින් loop එක continue කරලා තියෙනවා. ඉතින් ඒ continue command එක අපි පාවිච්චි කරන්නේ loop එකේ යම් කිසි තැනකින් පල්ලෙහා තියෙන code ටික අපිට run කරන්න අවශ්‍ය නැත්නම් අපි මේ continue කියන command එක පාවිච්චි කරනවා. එතකොට ඔය ප්‍රධාන තුන පාවිච්චි කරලා ඒ if කියන keyword එකයි loops while loop කියන එකේ functionality එකයි basic mathematical operations ටිකයි පාවිච්චි කරලා අපිට සෑහෙන්න capable සෑහෙන්න දෙයක් මේ කරන්න පුළුවන් programs ලියන්න පුළුවන්. මම අද matplotlib එහෙම ඒ library එක එහෙමත් explain කරන්න හිතන් හිටියේ. ඉතින් තව වෙලාවක් තියෙන නිසා අපි ඉතුරු ටිකත් ඉදිරියට කරන් යන්. libraries වලට එන්න කලින් පොඩ්ඩක් කියලා ඉන්න ඕනේ functions කියලා දෙයක් තියෙනවා. එතකොට ඕගොල්ලෝ සමහරට දකින්න ඇති මම මේ මුලින් ඉඳන් කෝඩ් කරන් යද්දි සමහර keywords වලට පස්සේ වරහණක් දානවා. මේ print කියන එකට පස්සේ str කියන එකට පස්සේ ඒ වරහණක් දාලා ලියන ඒ කෝඩ් පේලිය එකට කියනවා අපි ඒකට කියනවා මොකක් හරි function එකක් call කරනවා කියලා. එතකොට එතන වෙන්නේ මේ print කියලා function එකෙන් වෙන්න ඕනේ දේ වෙන තැනක කොහේ හරි කෝඩ් ටික ලියවිලා තියෙන්නේ. අපි මෙතන print වරහන් ඇතුලේ මේක ලිව්වහම එයා ඒ අදාළ කෝඩ් ටික ගෙනල්ලා ඒ ටික run කරලා දෙන්න ඕනේ output එක දෙනවා. එතකොට මේ වගේ තව functions කීපයක් තියෙනවා Python වල inbuilt එන එකක් තමයි මේ abs කියන්නේ absolute මේ එතන මේ help එකෙන් අපිට පෙන්නනවා ඒකෙන් වෙන්නේ මොකද්ද කියලා. returns the absolute value of argument. ඒ කියන්නේ මේ මොකක් හරි මේක අස්සට සංඛ්‍යාවක් දැම්මොත් ඒකේ මේ මාපාංකේ තමයි මේ abs කියන එකෙන් අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තව function එකක් තමයි මේ pow කියන එක. ඒතර pow කියන්නේ අර මෙන්න power කියන එකමයි. ඒක සමානයි ඔන්න ඕකට. ඒතර power pow a b කියන්නේ a b කියන එකම තමයි. එතකොට මේ වගේ ඒවට අපි කියනවා functions කියලා. ඒතර function එක වෙන්නේ වෙන කොහේ හරි දැනට ලියවිලා තියෙන code එකක් ආය run වෙනවා. ඒතකොට functions අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ මොකක් හරි දෙයක් අපිට ආය නිතරම කරන්න ඕන නම් අපි මේ code එක function එකක් ඇතුළට දාලා ඉන්නවා. එතකොට අපිට එකම code එක ආය type කරන්න අවශ්‍ය නැහැ. ටක් ගාලා මේ function එක run කරන්න පුළුවන්. එතකොට Python වල අවස්ථාව දීලා තියෙනවා අපිට functions අලුතෙන් define කරන්න උනත්. එතකොට ඒක කරන්නේ මෙන්න මේ def කියන එක පාවිච්චි කරලා. එතකොට අපි හිතමු අපි function එකක් ලියමු මොකක් හරි සංඛ්‍යාවක් දුන්නාම ඒකේ අපි හිතමු x කියන එක දුන්නාම අපි ඒකෙන් හොයන්න ඕනේ x වර්ගය ධන 2යි x ධන 3. එතකොට මේක අපි f of fx කියලා හිතමු. එතකොට මේ fx ටක් ගාලා මේ calculate කරන්න අපි function එකක් ලියමු. එතකොට function එකක් Python වල ලියන්නේ මෙන්න මේ def කියන වචනේ පාවිච්චි කරලා def කියලා ගහලා අපි ඊළඟට type කරන්න ඕනේ function එකේ නම කළා වරහන් ඇතුලේ දානවා. ඒ function එකට අපි දෙන්න බලාපොරොත්තු වෙන inputs මොනවද කියලා. එතකොට අපි මේකට ඒකට කැමති නමක් පාවිච්චි කරන්න පුළුවන් inputs වලට දෙන්න නම. ඒක අපි function එක ඇතුලේ code ටික ගහනකොට තමයි වැදගත් වෙන්නේ. එතකොට අපි x කියලා ගත්තොත් ඔන්න අපි දැන් ওই function එකක් define කරලා තියෙනවා. එතකොට මේ function එක ඇතුලේ run වෙන්නේ මොකද්ද කියලා කියන්න නම් අපි
ඒ ටික ලියන්න මෙහෙම අර කලින් වගේ කෝලන් එකක් ගහලා ටැබ් ස්පේස් එකක් තියලා මෙතන ලියන්න ඕනේ. අපි එතකොට කැල්කියුලේට් කරන්න හදන්නේ මෙන්න මේ යගේ කැල්කියුලේට් කරන්න හදන්නේ x වර්ගය ධන දෙවරක් x ධන 3 කියන එක තමයි මේ ෆන්ක්ෂන් එකෙන් අපි එළියට දෙන්න හදන්නේ. එතකොට අපි මේක රන් කරොත් දැන් මොකද්ද වෙන්නේ කියලා බලමු. අපි print f of 10. හරි. මේක රන් කරාට අපිට කිසි අවුට්පුට් එකක් එන්නේ නැහැ. ඒකට හේතුව තමයි අපි මෙතන මේ අගය කැල්කියුලේට් කරාට මේක ගණනය කරාට අපි මේක අවුට්පුට් මේ ෆන්ක්ෂන් එකේ අවුට්පුට් එකක් හැටියට දීලා නැහැ. එහෙම කරන්න නම් අපි return කියන keyword එක පාවිච්චි කරන්න ඕනේ. ඔව් මේ keywords type කරද්දී ඔයගොල්ලන්ට පේනවා ඒවා වෙන color එකකින් වැටෙනවා. මේ ගොඩක් software වල එහෙමයි. එතකොට අපිට variable නමක් හදද්දී උනත් ලේසියෙන් අඳුන ගන්න පුළුවන්. මොකද keyword එකක් අපිට පාවිච්චි කරන්න බෑ variable නමක් හැටියට. ඉතින් මේ return කියන keyword එක පාවිච්චි කළා තමයි මොකක් හරි function එක output එකක් අපි දෙන්නේ. එතකොට මේක එක තනි පේලියක නෙමෙයි මොකක් හරි දිග function එකක් වුණත් මෙහෙම code පේලි කීපයක් ගිහින් ලොකු calculation එකක් කරලා වුණත් අන්තිමට එන්න ඕනේ output එක අපි මෙන්න මේ return කියන එකෙන් දෙන්න පුළුවන්. එතකොට ඒක දැන් අපි මේ function එක run කරොත් ඔන්න output එක එනවා. ඒ කියන්නේ x කියන එක අරකට ආදේශ වෙලා calculate කරලා එනවා. එතකොට මේ functions පාවිච්චි කරන එකෙන් අපිට ගොඩක් පහසුයි දිග code ගහන්න. මොකද අපිට ආයෙ ටක් ගාලා එකම code එක run කරන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු Python වල inbuilt functions ආයෙ තව. ඒ කියන්නේ inbuilt කියන්නේ Python එක එන functions මොනවද තියෙන්නේ අපිට පාවිච්චි කරන්න පුළුවන් අපේ coding පහසු වෙන්න. එතකොට ඒ functions කියන ඒවා ගොඩක් libraries හැටියට එකට එක්කව කරලා ගොනු කරලා තියෙන Python වල ඒවා පාවිච්චි කරනවා නම් අපිට ඒවා import කරන්න පුළුවන්. එතකොට library එකක් කියන්නේ අත්‍තරම function ලොකු functions වගේක එකතුවක්. ඒතකොට Python වල අපි නිතරම පාවිච්චි කරන libraries කීපයක් තමයි ඔය math කියලා library එකක් තියෙනවා. math කියන library එකේ තියෙන ගොඩක් ගණන් වලට සම්බන්ධ functions. එතකොට මේ math කියන library එක අපි පාවිච්චි කරනවා නම් අපි ගහන්න ඕනේ import math කියලා. ඒක ගහලා run කරාම මොකුත් output එකක් වෙන්නේ නැහැ. ඒකෙන් වෙන්නේ මේ math කියන library එකේ තියෙන functions ඔක්කොම මෙයා දැන් load කරන් ඉන්නේ. එතකොට අපිට ඒවා පාවිච්චි කරන්න පුළුවන්. එතකොට math කියන library එකේ functions මොනවද කියලා බලන්න ඕන නම් අපිට කෙලින්ම Google එකේ ගහුවා නම් එනවා Python math කියලා ගහුවාම මේ පළවෙනි link එකේ එන්නේ මේ Python software එකේම official documentation මේකේ ඇත්තටම තියෙනවා Python ගැන දැනගන්න ඕනේ සියලුම දේ මේ site එකේ තියෙනවා. Python වල තියෙන ඔක්කොම functions ඒවා පාවිච්චි කරන්නේ කොහොමද කියලා උදාහරණ එක තියෙනවා. එතකොට ඒ කොයි වෙලේ හරි මොකක් හරි එකක් run කරන්නේ කොහොමද කියලා ඕගොල්ලන් sure නැත්නම් සැකයක් තියෙනවා නම් මේ Python documentation එකේම කියවලා බලන්න. ඊට අමතරව තව ගොඩාක් websites තියෙනවා. නමුත් මේ Python documentation එකේ හරියටම හරිද ඒගොල්ලෝ දීලා තියෙනවා. එතකොට මේ list කරලා තියෙන දිගටම මේ maths කියන library එක ඇතුලේ අපිට ඒගොල්ලෝ පාවිච්චි කරන්න දීලා තියෙන functions ඔක්කොම. ඉතින් මේකේ විශාල ප්‍රමාණයක් තියෙනවා. අපි නිතරම පාවිච්චි කරන කීපයක් තමයි ත්‍රිකෝණමිතික සමීකරණ වලට තියෙන functions. උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් cos කියන එක තියෙනවා. cos බිඳුව අපි දන්නවා cos බිඳුව 1යි කියලා. ඒ cos pi දශම. එතකොට මේ math library එකේ import කරලා අපි math.cos කියන එක run කරද්දි වෙන්නේ එයා කලින් ලියලා තියෙන මේ cos කියන එක run කරනවා. එතකොට computer එක ඇතුලේ ගොඩක් වෙලාවට cos sin ඒ වගේ ත්‍රිකෝණමිතික සිත ගණනය කරන්නේ අනන්ත ශ්‍රේණියක් පාවිච්චි කරලා. ඉතින් ඒ නිසා ඒක අපි අතින් ගහන්න අවශ්‍ය නැහැ. මේ math කියන library එකේ අපිට දීලා තියෙනවා ත්‍රිකෝණමිතික සමීකරණ sin tan ඒ වගේම මොකක් හරි මෙතන angular conversion කියලා තියෙනවා. අර කලින් මම පාවිච්චි කරපු sin tan cos කියන ඒවා ඔක්කොම radian වලින් යන්නේ.
අපිට රේඩියන් ඩිග්‍රී අතර මාරු වෙන්න ඕන නම් මෙන්න මේ ෆන්ක්ෂන්ස් පාවිච්චි කරන්න පුළුවන්. සමහරට අහලා ඇති හයිපර්බොලික් ෆන්ක්ෂන්ස් කියලා තියෙනවා. ඒවට මෙන්න මේ දීලා තියෙන ෆන්ක්ෂන්ස් පාවිච්චි කරන්න පුළුවන්. cos තියෙනවා. ආයෙ මෙතන a cos a sin a tan කියලා තියෙනවා. ඒ කියන්නේ tan inverse tan ප්‍රතිලෝම sin ප්‍රතිලෝම cos ප්‍රතිලෝම කියන එක ඒ වගේ ෆන්ක්ෂන්ස් ගොඩාක් ලොකු ප්‍රමාණයක් ඒගොල්ලෝ දීලා තියෙනවා log exponential මන ඒවා ඔක්කොම අපිට මේ ડોකියුමන්ටේෂන් එකෙන් බලලා පාවිච්චි කරන විදිහ හරියට බලලා මේ පාවිච්චි කරන්න පුළුවන්. ඒතකොට math library එක වගේම ආයෙ තව නිතරම use වෙන library එකක් තමයි random කියන library එක. math එකක් දැනට දෙකම import කරලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි මේ import command එක ගහන්නේ program එක උඩම program කරන්න පටන් ගන්න කලින් අපිට අවශ්‍ය library මොනවද කියලා අපි ඔළුවේ අදහසක් තියෙනවනේ. ඒ ටික උඩම ගහලා ඉස්සෙල්ලාම import කරලා තමයි program කරන්න පටන් ගන්නෙ. බලමු Python random එකේ documentation එකට ගියාම තියෙනවා මේ random කියන library එකේ තියෙන functions ඔක්කොම. ඒතකොට මේ random කියන library එක පාවිච්චි කරන්නේ මොනවා හරි random number එකක් හදන්න අලුතෙන්. ඒ කියන්නේ ඒකෙන් අපිට පුළුවන් මේ random පූර්ණ සංඛ්‍යාවක් හදනවා නම් මෙහෙම මේ function එක call කරන්න පුළුවන්. භාග සංඛ්‍යාවක් හදනවා නම් ඒකට තව වෙනම functions තියෙනවා. ඉතින් ඒ වගේ එක එක අපිට ඒ අවශ්‍යතාව අපිට අවශ්‍ය වෙන විදිහේ random සංඛ්‍යා generate කරන්න මේ random කියන library එක පාවිච්චි කරන්න පුළුවන්. ඕගොල්ලෝ එතකොට මේ documentation එකදී මම scroll කරන් යද්දි සමහරට දකින්න ඇති මෙන්න මේ කොටු අරහන් එක තියෙනවා මේ ගොඩක් තැන්වල එන්නේ කොටු අරහන් වලින් අදහස් කරන්නේ මොකද්ද කියලා තමයි මම ඊළඟට කතා කරන්න යන්නේ. ඒකෙන් අතරම Python වල තියෙන ලොකු ඉතාම ප්‍රයෝජනවත් feature එකක්. ඒකට ඒවට අපි කියන්නේ list එකක් කියලා. list එකක් කියන්නේ මේ අපිට එක තනි variable එකක් අපි ගත්තොත් ඒක ඇතුලේ අපිට තියාගන්න පුළුවන් තනි දත්තයක් විතරයිනේ. list එකක් ඇතුලේ අපිට පුළුවන් දත්ත කීපයක් තියාගන්න. උදාහරණයක් වශයෙන් මෙන්න මේ x කියලා මම list එකක් හැදුවොත් list එකක් හදන්නේ මෙන්න මෙහෙම කොටු වරහන දාලා මේ list එක ඇතුළට මට දත්ත කීපයක් දාන්න පුළුවන්. 1 2 3 ඔය වගේ. ඒ කියන්නේ එතකොට මේක අපි ලොකු දත්ත ප්‍රමාණයක් handle කරද්දී ඒ දත්ත හසුරවද්දී අපිට මේ list කියන data structure එක පාවිච්චි කරන්න පුළුවන්. මේකෙන් එතකොට දැන් මේ x කියන එකේ මෙයා ලොකු මතකයේ ලොකු ප්‍රමාණයක් ඉඩක් වෙන් කරගෙන ඒක ඇතුළට මේ දත්ත ටික වෙන වෙනම දාගෙන ඉන්නේ. අපි list එකක මොකක් හරි එක දත්තයක් ගන්නවා නම් අපි ඒක කරන්න පාවිච්චි කරන්නේ මෙන්න මේ x වල මේ වෙනි දත්තේ අපිට පෙන්වන්න කියලා තමයි ඔන්න ඔහොම ටයිප් කරනවා. ඒකට 4 කියලා දැන්නා මෙයා 0 1 2 3 4 4 වෙනි දත්තේ කියන්නේ මෙන්න මේක print කරනවා. ඒකට list එක මෙතන ඇතුළට දාන මෙන්න මේ සංඛ්‍යාවට අපි කියනවා index එක කියලා. index එක කියන්නේ කීවෙනි දත්තේද අපි මේ ඉල්ලන්නේ කියන එක. ඒකට index කියන එක list එකේ size එක එකේ ඉඳන් n වෙනකන් යනවා නම් index යන්නේ මේ එකේ ඉඳන් බිඳුවේ ඉඳන් n ඍණ 1 වෙනකන්. ඒතකොට index යන්නේ බිඳුවේ ඉඳන් ඒකට හේතුව list index Python වල පටන් ගන්න බිඳුවෙන්. ඒතකොට පළවෙනි එක බිඳුව නම් අන්තිම එක n ඍණ 1 එන්නේ. මෙතන උදාහරණයක් වශයෙන් අපි list එකේ size එකට වඩා ලොකු index එකක් දුන්නොත් මෙයා error එකක් පෙන්නනවා. list එකේ size එක අපිට බලා ගන්න ඕන නම් අපිට පුළුවන් මෙන්න මේ len කියන function එක මේකත් inbuilt function එකක්. ඒකට len කියන එක පාවිච්චි කරොත් ඒකෙන් කියන්නේ length එක output කරන්න කියලා. ඒකෙන් අපිට list එක length එක බලා ගන්න පුළුවන්. එතකොට මේ list එකක් අපි අලුතෙන් create කරද්දී අපිට පුළුවන් ඒක
විදි කීපයකට හදන්න. එකක් තමයි මම මේ මෙතන හැදුවාගේ කෙලින්ම අපිට මේ ලිස්ට් එකට එන අගයන් ටික දාන්න පුළුවන් කොටු වරහන් දාලා. එහෙම නැත්නම් අපිට පුළුවන් අපි හිස් ලිස්ට් එකක් හදනවා නම්, ඒ කියන්නේ බිංදු තියෙන බ්ලැන්ක් ලිස්ට් එකක් හදනවා නම් අපිට පුළුවන් මෙන්න මෙහෙම බිංදුව දාලා අපිට අවශ්‍ය සයිස් එක දාන්න. බිංදුව වරක් 10 කියලා දැම්මොත් එයා බිංදුව ඒවයි ලිස්ට් එකක් හදා ගන්නවා. ඒකේ දත්ත 10ක් තියෙනවා. ඔන්න ඔය වගේ. අපිට බිංදුව නෙවෙයි අතට මේකට ඕනේ දත්තයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ දත්තෙම ඒ පාරක් රිපීට් කරලා මේ අවුට්පුට් එක එනවා. එතකොට ලිස්ට් එකක් අපිට මොකක් හරි පරාසයක් ඇතුළත සංඛ්‍යා තියෙන ලිස්ට් එකක් හදා ගන්න ඕන නම් අපිට පුළුවන් මෙන්න මේ range කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න. අපි range 10 කියලා දුන්නොත් එයා ඒ බිංදුවේ ඉඳන් 10 දක්වා තියෙන සංඛ්‍යා ටික තමයි ඒ range එකට ඇතුළත් කරගන්නේ. ඒක පාවිච්චි කරලා අපි ලිස්ට් එකක් හදනවා නම් මෙන්න මේ list range කියලා ගහනවා. එතකොට x කියන එක මේ range එක එයා හදලා ඒ range එක පාවිච්චි කරලා list එකක් හදන එක කරන්නේ. ඒක රන් කරලා බැලුවොත් මෙතන බිංදුවේ ඉඳන් 9 වෙනකන් තියෙනවා. එතකොට සාමාන්‍ය range කියන එකේ බිංදුව සිට n එක දක්වා මෙයා දත්ත දා ගන්නවා. අපිට ඕන නම් මේ පටන් ගන්න අගය වෙනස් කරන්නත් පුළුවන්. ඒක කරන්න මෙන්න මේ අගයන් දෙකක් දුන්නොත් මෙතන මේ help එක ආවම මෙතන පෙන්නනවා start stop step කියලා. මේ අපිට දත් 3ක් වෙනකන් දෙන්න පුළුවන්. මෙතන දැන්ට මන් දීලා තියෙන්නේ පටන් ගන්න අගයයි ඉවර වෙන අගයයි. මේක දුන්නාම 5 සිට මේ n එක දක්වා යනවා. අපිට ඕන නම් මේක දෙකෙන් දෙකට යන්න ඕන නම් තුන්වෙනි දත්ත මෙන්න මෙහෙම ඒකට කියන step size එක කියලා. එතකොට එයා යන්නේ 5 7 9. මෙන්න මේ විදිහට. එතකොට අපිට list එකක් හදාගන්න පුළුවන් මෙන්න මේ ආකාරයේ range කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා. එතකොට list වල ඇත්තටම අපිට list එකක් හදන්න පුළුවන් ඕනෙම දත්ත වර්ගයක් පාවිච්චි කරලා. මේ list කියන්නේ ඇත්තටම දත්ත variable type එකක්. අපි type x කියලා ගහුවොත් ඒක list එකක් කියලා එනවා. එතකොට අපිට ඕනෙම list එකක් හදන්න පුළුවන් ඕනෙම variable જાතියක් පාවිච්චි කරලා. අපිට float පාවිච්චි කරලා හදන්නත් පුළුවන්. අපිට ඕන නම් boolean අගයන් පාවිච්චි කරලා හදන්නත් පුළුවන්. අපිට ඕන නම් string අගයන් පාවිච්චි කරලා list එකක් හදන්නත් පුළුවන්. එතකොට මේවා ඔක්කොම list කියන જાතිය දත්ත කළා. අපිට ඕන නම් ඇත්තටම list જાතියේ list එකක් හදන්නත් පුළුවන්. ඒ කියන්නේ list වල list එකක්. එතකොට ඒක කරන්නේ කලින් වගේ අපිට ඕන නම් මෙහෙම එකවරම define කරන්නත් පුළුවන්. 1 2 3 මෙහෙම list එකක් තියෙනවා. ඒ වගේ තව list එකක් 4 5. එතකොට මේ list එකක් ඇතුලේ තව list එකක්. එතකොට මේ list එකේ තියෙන්නේ list 3ක්. ඒ list 3 ඇතුලේ තියෙනවා int જાතිය දත්ත. එතකොට අපිට පුළුවන් x බිංදුව කියලා ගත්තොත් මේකෙන් එන්න මේ පළවෙනි list එක. මේකෙත් පළවෙනි අගය ඕනනම් ඔන්න මේ පළවෙනි කියන්නේ බිංදුව 1 මේ දෙවෙනි අගය ඕනනම් ඔන්න ඔය ආකාරයෙන් type කරන්න තියෙනවා. එතකොට මේ වගේ අපිට ඕනේ තව list එකක් ඇතුලේ තව list එකක් ඇතුලේ තව list එකක් උනත් හදන්න පුළුවන්. ඒතර මේක ඒ හදන list ඔක්කොම එක size වෙන්න අවශ්‍ය නැහැ Python වල. සමහර වෙලාවට පස්සේ අවස්ථා එනවා ඒ ඔක්කොම එක size වෙන්න ඕනේ. ඒවා ගැන අපි ඒ libraries වලට ආවම කතා කරමු. නමුත් list හදද්දී අපිට එක එක sizes වල list හදන්න පුළුවන්. එතකොට මේ list වල data හසුරවන්න ලේසි වෙන්න Python වල තව loop තව මේ විදිහේ loop එකක් අපිට දීලා තියෙනවා. ඒක තමයි for loop එක. ඔයගොල්ලෝ සමහරට program කරනවා නම්
when languages වල program ගහලා තියෙනවා නම් දන්නවත් ඇති දැන්ටම for loop එකක වෙන්නේ මොකක් හරි අපිට පුළුවන් මේ list එකක තියෙන හැම දත්තයක්ම loop එකේ පාවිච්චි කර කර යන්න. මෙතන මම අලුතෙන් list එකක් හදා ගන්නම්කෝ 0 ඉඳන් 15 දක්වා තියෙන සියලුම සංඛ්‍යා. එතකොට මට ඕනේ දැන් මේ හැම දත්තයම අරන් ඒකේ වර්ගය වෙනම print කරන්න. එතකොට මෙහෙම කරනවා නම් මට මම while loop එක පාවිච්චි කරලා කරනවා නම් මට කරන්න වෙන්නේ ඉස්සෙල්ලා මොකක් හරි count එක තියාගන්න variable එකක් දානවා. ඊට පස්සේ while I කුඩයි length x ඒ කියන්නේ මේ x වල දිග තමයි අපි මේ ගමන් කරන්න යන්නේ. අපිට ඕනේ print කරන්න x වල i වෙනි එලිමන්ට් එක ඒක වර්ග කරලා ඊට පස්සේ ඊළඟ එකට යනවා. එතකොට මේක run කරොත් මම මෙතන මේක run කරලා එතකොට මෙතන වෙන්නේ මේ i කලින් අර හදපු list එකේ හැම එලිමන්ට් එකම 0 ඉඳන් මේ අවසාන එලිමන්ට් එක දක්වා වර්ග කරලා output කරන එක. මම x උත් print කරලා ඉන්නම් වඩා පැහැදිලි වෙන්න. එතකොට මේ හැම පේලි 4ක් 5ක් යන එක අපිට මීට වඩා කෙටි කරන්න පුළුවන් for කියන command එක පාවිච්චි කරලා. එතකොට for loop එකෙන් කරන්නේ මොකක් හරි list එකක් ඇතුලේ තියෙන දත්ත අපිට එකින් එක අරන් ඒවා පාවිච්චි process කරන්න පුළුවන්. එතකොට ඒක කරන්නේ for I for කියලා මෙතන මොකක් හරි variable නමක් අපි අලුතෙන් දානවා. variable name in කරලා අපි check කරන්න යන list එක දානවා. for variable name in is මම ඉස්සෙල්ලා නිකන් ඒ variable name කියන variable එක print කරන්න. ඒතකොට මෙහෙම print කරද්දි මෙතන වෙන්නේ මෙයා මේ list එකේ එක එක variable එක අරන් ඒක මේ var කියන variable එක ඇතුළට දාගන්නවා. මේකට අපිට කැමති නමක් දාගන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. එතකොට මෙයා x කියන මේ list එක ඇතුළේ තියෙන එක එක දත් අරන් ඒක i වලට දාලා මේ loop එක run කරන එක වෙන්නේ. එතකොට මේක පාවිච්චි කරලා අපිට පුළුවන් ගොඩාක් ලේසියෙන් lists වල දත් හසුරවන්න වර්ග කරනවා නම් ඔන්න ඔහොම කරන්න පුළුවන්. ඒ වගේම අපිට කෙලින්ම එතකොට 10 මොකක් හරි loop එකක් අපි 100 පාරක් run කරන්න ඕන නම් අපිට කෙලින්ම පුළුවන් for I in ඔන්න ඔය වගේ එකක් ගැහුවොත් 100 වෙනකොට 10 දාන්නම්කෝ. ඔන්න ඔහොම run වෙනවා. Python වල ඇත්තටම අපි මේක list එකකට හරවලා ඉන්න ඕනෙත් නෑ. කෙලින්ම මේ range කියන එක පාවිච්චි කරත් මෙයා මේක run කරනවා. මොකද අපි මෙතෙන්ට මේ for loop එකේ ඇත්තටම මෙන්න මේ ස්ථානයට දාන්න ඕනේ list එකක්මත් නෙවෙයි ඕනෙම data structure එකක්. data structures කියන්නේ එකේ ඔය list ඒ වගේ තව මේ සංකීර්ණ variables වලට අපි කියනවා data structures කියලා. එතකොට මේ ඕනෙම data structure එකක් දාන්න පුළුවන්. ඒ data structure එකේ iterable property එක තියෙනවා. ඒ කියන්නේ ඒ දත්ත අපිට එකින් එක බලන්න පුළුවන් ලක්ෂණය තියෙනවා. එතකොට මේ range කියන data structure එකේ අපිට පුළුවන් ඒ දත්ත එක එක බලන්න ඒකේ for loop එකට කෙලින්ම දාන්න පුළුවන්. ඒක list එකකට හරවන්නේ නැතුව. එතකොට අපිට මොකක් හරි සංඛ්‍යා දෙකේ ඉඳන් 10 වෙනකන් තියෙන ඉරට්ටේ සංඛ්‍යා print කරන්න ඕන නම් ඔන්න ඔහොම කෙලින්ම for loop එක පාවිච්චි කරලා type කරන්න පුළුවන්. එතකොට මේ for loop එක ආයෙ පාවිච්චි වෙනවා list හදද්දී. ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් අපිට ඕනේ 2 ඉඳන් 10 දක්වා තියෙන
ඉරට්ටේ සංඛ්‍යාව ඔක්කොම ලිස්ට් එකකට දාගන්න. එතකොට මෙහෙම කරනවා නම් අපි මොකද්ද කරන්නේ? අපිට පුළුවන් ඉස්සෙල්ලා බිඳුවේ ඒවා ලිස්ට් එකක් ක්‍රියේට් කරලා ඉන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් ඉස්සෙල්ලා හිස් ලිස්ට් එකක් හදලා ඒකට values එක එක එකතු කරන්න. එහෙම කරනවා නම් අපි කරන්නේ මෙන්න මේ x සමානයි කොටු වරහන් දෙක ගැහුවාම අපි blank list එකක් create කරනවා. ඒ කියන්නේ මේ list එක නමුත් මේක ඇතුලේ දත්ත මොකුත් නැහැ. මේකට දත්ත එකතු කරනවා නම් අපි පාවිච්චි කරනවා මෙන්න මේ append කියන command එක. x.append කියලා ගැහුවාම ගහලා මේක ඇතුළට දාන දත්තේ මෙයා list එකට එකතු කරගන්නවා. අපිට ආයෙ මේ append කියන command එක දෙන්න පුළුවන්. ඒ වගේ දැන් මේක run කරාම මෙයා 10 ඊට පස්සේ 4 ඊට පස්සේ 3 මේ list එකට එකතු කරගන්නවා. append කියන වචනේ තේරුම අගට එකතු කරගන්නවා කියන එක. එතකොට මේ append කියන command එක පාවිච්චි කරලා අපිට list එකකට තව දත්ත එකතු කරගන්න පුළුවන්. එතකොට මේ x.append කියලා ගැහුවේ මේ append command එකේ ඉන්නේ මෙන්න මේ list එක යටතේ නිසා. එතකොට ඒ වගේ list එකක් යටතේ එන commands මොනවද කියලා අපිට බලා ගන්න පුළුවන් ආය Python documentation එකට ගියොත් මෙන්න මේ docs.python එකේ කියනවා ඔය තියෙන list එකක අපිට කරන්න පුළුවන් commands ඔක්කොම අපිට append කරන්න පුළුවන්. ඒ කියන්නේ අගට මොකක් හරි දත්තයක් එකතු කරනවා. ආයේ මේ insert කියන එක වැදගත් command එක. insert කියන එකෙන් කරන්නේ අපි මොකක් හරි එක ස්ථානයකට දත්තයක් දානවා. remove pop ඒ වගේ commands විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒවා හැම එකටම ගොඩක් ඒවට examples එක්ක ඒ documentation එකේ දීලා තියෙනවා. ඉතින් මම කලින් හිටියේ අපි එහෙම follow up එකක් පාවිච්චි කරලා ඉරට්ටේ සංඛ්‍යා ඔක්කොම append කරන මේ list එකකට දානවා නම් අපිට මෙන්න මේ වගේ දෙයක් කරන්න පුළුවන්. අයි කළා අන්තිමේදී අපි මේ x කියන එක print කරලා බලුවොත් අපිට එනවා මේ 2 4 6 8 කියලා හැදිච්ච list එකක්. එතකොට Python වල මෙන්න මේ ටික තවත් කොට කරන්න විදිහක් දීලා තියෙනවා. ඒක තමයි අපි list එකක් create කරද්දී ඒක ඇතුළෙම කෙලින්ම for loop එකක් ගහලා list එකක් හදන්න අවස්ථාව දීලා තියෙනවා. ඒක කරන්නේ මෙන්න මෙහෙම x සමානයි කොටු වරහන් දාලා මේ කොටු වරහන් ඇතුලේ අපිට ලියන්න පුළුවන් මෙන්න මේ for loop එක for I in range 2 10 2 කරලා මේ list එකට දාන්න ඕනේ අගේ මුල දානවා. එතකොට මේක අපි run කරොත් මේකෙන් එන්නේ මෙන්න මේ වගේ. I එතකොට මේකෙන් ඇත්තටම අදහස් වෙන්නේ x වලට අපි දාන්න ඕනේ I for I in range මෙන්න මේ condition එක. එතකොට මේකෙත් ඇත්තටම තව සංකීර්ණ if මේක ඇතුළෙම if දදා තව සංකීර්ණ විදිහට list create කරන්නත් පුළුවන්. මම ඒවා ගැන දැන් විස්තර කරන්න යන්නේ නැහැ. මොකද අපිට වෙලාව යනවා වැඩි නිසා. ඉතින් මේ විදිහට අපි list හදන එකත් තව ටිකක් කොට කරන්න පුළුවන්. එතකොට list වලට අමතරව තව data structures කීපයක් තියෙනවා Python වල. ඒ එකක් තමයි tuple කියන එක. So tuple කියන එකත් මේ ඒක tuple කියලා කියන සමහර tuple කියලා කියනවා. ඒකට පාවිච්චි කරන symbol එක තමයි මෙන්න මේ සාමාන්‍ය වරහන පාවිච්චි කරන parenthesis කියනවා. එතකොට මේකත් අර list එක වගේම තමයි අපි define කරන්නේ. නමුත් මේකේ වෙනස අපිට පස්සේ වෙනස් කරන්න බෑ මේකෙත් දාපු දත්ත. උදාහරණයක් වශයෙන් ඔන්න දැන් මට x බිඳුව කියන්නේ මොකද්ද කියලා බලන්න පුළුවන්. නමුත් x බිඳුවට අගයක් දාන්න බෑ. error එකක්. මොකද මේ වගේ data structure එකකට අපි කියනවා මේක immutable කියලා. immutable කියන්නේ පස්සේ වෙනස් කරන්න බෑ. මුලින් create කරද්දි විතරක් අපිට අගයන් දාන්න පුළුවන්. පස්සේ වෙනස් කරන්න බෑ. ඒකට මොකක් හරි අවස්ථාවක program එක අපි පස්සේ වෙනස් කරන්න බැරි විදිහට දත්ත ගබඩා කරනවා නම් ඒක අපි මේ tuple කියන data structure එක ඇතුළට දාන්න පුළුවන්.
ඒක ලිස්ට් එකට ගොඩක් සමානයි. නමුත් පස්සේ වෙනස් කරන්න බැරි එක විතරයි වෙනස. මේ ආයෙ තව නිතරම පාවිච්චි වෙන data structure එකක් තමයි Python වල dictionary එකක් කියන එක. ඒතකොට dictionary කියන්නේ dictionary කියන වචනේ තේරුම ශබ්දකෝෂය කියන එකනේ. ඒතකොට මේකෙත් ටිකක් ඒ වගේ දැන් ශබ්දකෝෂයක අපි වචනයකට අදාළ ලොකු පැරග්‍රාෆ් එකක් තියෙන පෙරලලා බලුවම වචන ගොඩාක් තියෙනවා. ඒකට අදාළ විස්තරයක් තියෙනවා. ඒතකොට dictionary එකේ කරන්නේ ටිකක් ඒ සමාන දෙයක්. අපි කලින් ලිස්ට් වලයි ටපල් වලයි ඉන්ඩෙක්ස් එක හැටියට සංඛ්‍යාවක් මේ පාවිච්චි කරේ. ඩික්ෂනරි එකේ අපේ ඉන්ඩෙක්ස් එක හැටියට අපිට වචනයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වචනයට අපි කියනවා කී එකක් කියලා. එතකොට ඩික්ෂනරි එක ඩිෆයින් කරන්නේ මෙන්න මේ විදිහට. අපිට A කියන කී එකට අදාළ අගය 200යි. ඔන්න ඔය වගේ දෙන්න පුළුවන්. B කියන කී එකට අදාළ අගය 300යි. C කියන කී එකට අදාළ අගය 500. ඔන්න ඔය වගේ තමයි අපි Python වල ඩික්ෂනරි එකක් ඩිෆයින් කරන්නේ. එතකොට ඩික්ෂනරි එක මොකක් හරි අගයක් ගන්න ඕන නම් අපි මෙන්න ඉන්ඩෙක්ස් එක හැටියට දෙන්නේ අර කී එක. එතකොට මේ ඉන්ඩෙක්ස් එක හැටියට දීලා තියෙන එකට අපි කී එක කියලා කියනවා. මේ දත්තයට අපි කියනවා value එක කියලා. එතකොට ඩික්ෂනරිස් පාවිච්චි කරන්නේ අපි සමහර වෙලාවට ඒ නමකින් මොකක් හරි ගබඩා කරන එක ලේසි වෙනවා. එතකොට ඒ වගේ අවස්ථාවල ඩික්ෂනරිස් පාවිච්චි කරන එක වඩා ලේසි ලිස්ට් පාවිච්චි කරනවට වඩා. එතකොට මේ ටික තමයි Python වල basic data structures ටික. මම අපිට තව සුළු වෙලාවක් ඉතුරු වෙලා තියෙන හින්දා මම අපි පොරොන්දු වුණා matplotlib library එක ගැන කෙටියෙන් විස්තරයක් කරනවා කියලා. ඊළඟ දවසේ තව වැඩියෙන් විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. නමුත් මම අද පොඩ්ඩක් කෙටියෙන් matplotlib library එක introduce කරලා ඒකෙන් කරන්න පුළුවන් දේවල් දෙක තුනකුත් මේ කරලා පෙන්නන්නම්. එතකොට matplotlib library එක ඇත්තටම තියෙන්නේ මේ ඒක external library එකක් Python වල plotting වලට ඒ කියන්නේ එක ප්‍රස්තාර අඳින්න ඒ වගේ වැඩ වලට හදපු library එකක්. matplotlib වල ඇතුළේ තව පොඩි පොඩි sub libraries ගොඩාක් තියෙනවා. කියන්නේ පොඩි පොඩි libraries ගොඩාක් එකතු වෙලා තමයි matplotlib කියන එක හැදිලා තියෙන්නේ. ඒකේ pyplot කියන එක තමයි අපි නිතරම පාවිච්චි කරන්නේ අපේ plotting වැඩ වලට. එතකොට අපි ඒක පාවිච්චි කරනවා නම් අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඕනෙම library එක කරන්න ඕනේ import කරන එක. එතකොට matplotlib.pyplot අපිට import කරන්න පුළුවන්. එතකොට දැන් මේක import වෙලා තින්නේ. මේකේ තියෙනවා මේකේ අපි නිතරම පාවිච්චි කරන function ඒක විතරක් මම අදට විස්තර කරන්න. ඒක තමයි මේ plot කරනවා කියන function එක. අපි plot කරන function එක matplotlib.pyplot.plot කියලා අපිට මේ plot කරන function එක call කරන්න පුළුවන්. මේක ඇතුළට අපි දෙන්න ඕනේ මොකක් හරි list එකක් දුන්නාම මේ list එකේ තියෙන අගයන් එයා ප්‍රස්තාරයකට දාලා පෙන්නනවා. ඒ ප්‍රස්තාරය පෙන්නන්න ඕන අපි ආයෙ ගහන්න ඕනේ matplotlib.show කියලා. එතකොට මේ ඔක්කොම ගහන්න අවශ්‍ය මොකද මේක තියෙන matplotlib library එකේ pyplot කියන sub folder එක වගේ එක ඇතුලේ තියෙන plot function එකට තමයි අපි කතා කරන්නේ. එතකොට මේක මෙහෙම type කරොත් ඔන්න ඔහම plot එක එනවා. එතකොට අපිට මෙහෙම මේ ලොකු නමක් type කරන එක ටිකක් කරදර නිසා අපිට ඕන import කරද්දි මේකට නිකන් කෙටි නමක් දාගන්න පුළුවන්. එහෙම කරන්නේ මෙතන import matplotlib.pyplot as plt කියලා දැම්මොත් අපිට මේ මුළු කෑල්ලම වෙනුවට plt කියන එක type කරන්න පුළුවන්. එතකොට ඒකෙන් අපිට code කරන එක ගොඩක් පහසු වෙනවා. මේ plt කියන්නේ අපි සාමාන්‍යයෙන් matplotlib pyplot පාවිච්චි කරද්දී use කරන short form එක. ඒතකොට මේක පාවිච්චි කරලා අපිට එක එක විදිහේ plots හදන්න පුළුවන්. එතකොට මම නිකන් එක උදාහරණයක් කරලා අද දවසට අවසන් කරන්න. අපි හිතමු මොකක් හරි මෙන්න මේ එකේ ඉඳන් බිඳුවේ ඉඳන් 10 දක්වා තියෙන
සංඛ්‍යා ඔක්කොගේම වර්ගජ සමීකරණයක් අපි මොකක් හරි වර්ගජ සමීකරණයක් අපි කලින් හොයාගත්ත f කියන වර්ගජ සමීකරණය ප්ලොට් කරනවා කියලා. එතකොට අපිට මුලින්ම අපේ x අක්ෂයේ දත්ත ටික හදා ගන්න පුළුවන්. එතකොට x අක්ෂයේ දත්ත කියන්නේ අපිට list range 10 කියලා ගත්තොත් අපි දන්නවා. එතකොට මේකෙන් එන්නේ බිඳුවේ ඉඳන් 9 දක්වා දත්ත මේ x අගයන් ටික එනවා. මේකෙන් අපිට දැන් fx හොයන්න ඕන අපිට for loop y කියලා list එකක් හදාගෙන අපිට පුළුවන් for val in x y equals x කියලා අපි දැන් y print කරොත් සමානද for මෙතන y සමාන f of මෙන්න මේ val කියන එක තමයි අපි පාස් කරන්න ඕනේ. මොකද val කියන්නේ මේ x කියන list එක ඇතුලේ තියෙන අගය. x කියන්නේ මුළු list එකටම දෙන්නමනේ. ඒ නිසා අපි f වලට දාන්න ඕනේ මේ y කියන එක. එතකොට මේකට අපි y සමානයි කියලා නෙවෙයි දාන්න ඕනේ. y කියන list එකට එකතු කරන්න ඕනේ. මෙන්න මේ f of x කියන්නේ. එතකොට අපිට එනවා ඒ අදාළ x අගයන් වලට ආපු y අගයන් සෙට් එක. එතකොට මේක ඇත්තටම අපිට තව ටිකක් කෙටි කරලා ලියන්න උනත් පුළුවන්. අර තනි පේලියෙන් ලියනවා නම් ඒක කරන්නේ මෙන්න මේ විදිහට f of val in x ඔන්න ඔය වගේ ලියන්නත් පුළුවන් අපිට ඕන. එතකොට මේ කැල්ල වෙනකොට දැන් අපිට පුළුවන් matplotlib library එක පාවිච්චි කරලා මේක plot කරන්න plt.plot අපිට මෙතන x y y දත්ත දෙකක් තියෙන නිසා අපිට x, y දෙකම දාන්න පුළුවන්. කලින් මම තනි දත්ත සෙට් එකක් විතරයි list එකක් විතරයි දැම්මේ. එතකොට මෙයා මේ ටික y අක්ෂය හැටියට අරන් x බිඳුවේ ඉඳන් n වෙනකන් යනවා කියලා හිතනවා. එහෙම දුන්නේ නැත්නම් අපිට x y දෙකම දුන්නොත් ඒ අක්ෂ දෙකම ඒ අදාළ විදිහට එයා ප්ලොට් කර ගන්නවා. එතකොට මේක දුන්නොත් ඔන්න ඔය විදිහට එන්නේ. අපිට මේක ඍණ 10 ඉඳන් කොහොම දාන්නත් පුළුවන්. එතකොට මේක පාවිච්චි කරලා අපිට වර්ග සමීකරණයක් හරි ඕනෙම දෙයක් ප්ලොට් කරන්න මේ matplotlib කියන library එක පාවිච්චි කරන්න පුළුවන්. matplotlib library එකේ තව ගොඩාක් මේ plotting functions තියෙනවා. ඒවා අපි ඊළඟ session එකේ තව ඉදිරියට cover කරන්න හිතන් ඉන්නේ. අද මේ වෙලාව සීමිත නිසා මේ එක විදිහේ plot එකක්. ඉතින් අද දවස් තුලද අපි Python programming වල Python වල basic ම ටික ඔක්කොම cover කරා. ඒ කියන්නේ if branching ඒ කියන්නේ if කියන keyword එක පාවිච්චි කරලා අපි program එක පාරවල් වලට බෙදන්නේ කොහොමද? loop එකක් පාවිච්චි කරලා අපි මොකක් හරි දෙයක් ආයෙ කරන්නේ කොහොමද? function එකක් පාවිච්චි කරලා අපි නිතරම පාවිච්චි කරන code කැලලක් ආයෙ ගහනවා වෙනුවට function එකක් පාවිච්චි කරන හැටි. ඉතින් ඒ ටික තමයි ඕනෙම programming language එක basic ම ටික. ඉතින් මේ ටිකක් උරු වෙන්න තනියෙන් programs දෙක තුනක් සරල programs දෙක තුනක් ලියන්න උත්සාහ කරා නම් වඩා හොඳයි. මෙන්න මේ වගේ මොකක් හරි සමීකරණයක් plot කරන්න හරි මොකක් හරි වර්ගිත සමීකරණයක් විසඳන්න program එකක් හරි මොනවා එන්නේ වගේ මොකක් හරි සරල program එකක් ගැහුවා නම් පාගන්න පුළුවන්. ආයේ මොනවා හරි අවස්ථාවක මොකක් හරි function එකකින් වෙන්නේ මොකද්ද කියලා සැකයක් තියෙනවා නම් ටග් ගාලා Google කරලා Python documentation එක හරි matplotlib documentation එක හරි බලන්න. එතකොට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් මේ function එක වැඩ කරන්නේ කොහොමද? ඒකට දෙන්න ඕන inputs මොනවද? එන output එක මොකක්ද කියලා. ඉතින් මේ ටික කියලා මම අද දවසට අවසන් කරනවා. අපි එහෙනම් Q&A session එකට යන්නනේ හිතන් ඉන්නේ මම හිතන්නේ විනෝදි. ඔව්. පැහැදිලි කරපු විශේෂ සම්බන්ධ ඔබට ගොඩක් හොඳ දැනුමක් ලැබෙන්නේ නැති කියලා
විශ්වාස කරනවා සෙට්ස් පේරා විදියට. ඉතින් මොන හරි ගැටලුවක් මේ සෙෂන් එක අතරතුරදී මතුවනා නම් ඔබ තාම එකේ තියෙන ලින්ක් එක ඒ හරහා යොමු කරන්න පුළුවන් ඔබට මතුවන හැම ගැටලුවක්ම. දැන් රහලය සූදානම් වෙලා ඉන්නවා ඒ ප්‍රශ්න වලට දෙන්න. ඉතින් රහලයේ යන්නේ සෙෂන් එක කරගෙන යන්න මම නැවතත් ආරාධනා කරනවා. Thank you. අපි බලමු questions මොනවද ඇවිල්ලා තියෙන්නේ කියලා. Okay, මේ questions load වෙන්න පොඩ්ඩක් වෙලා යනවා. අපි බලමු එතකන් මේ Zoom link එක මේ load වෙනකන් ඔයාලට මේ unmute කරලා අහන්න පුළුවන් ප්‍රශ්න. Matplotlib library के में Python और by default है ना නැත්නම් ඒක වෙනම download කරනවා. ඔව් අපි කම්පියුටර් එකේ මේ පාවිච්චි කරන එක වෙනම download කරන්න ඕනේ. Python වලට ඒ packages download කරන්න pip කියලා Python package manager කියලා එකක් තියෙනවා pip. ඒතකොට ඒක පාවිච්චි කරලා matplotlib numpy ඔය වගේ packages අමතර වෙන packages ඔක්කොම install කරන්න ඒක පාවිච්චි කරන්න ඕනේ. අර math random මේ වගේ libraries Python එක්කම එන libraries. pip install command එකෙන් කෙලින්ම download කරන්න පුළුවන් නේද? ඔව් අන්න right pip install command එකෙන් කෙලින්ම download කරන්න. හරි questions ටික load වුණා. ඒක questions කීපයක් ඇවිල්ලා තියෙනවා. පළවෙනි එක තමයි list එකක් කියන්නේ array එකක්මද Java වල වගේ. ඔව් ඒකට උත්තරේ array Java වල වෙන languages වල array එකක් කියන එකට සමාන data structure එකක් තමයි Python වල list එකක් කියන්නේ. එතකොට තව ප්‍රශ්නයක් අහලා තියෙනවා මේ මොනවා හරි types දෙකක් එයා අහලා තියෙන්නේ මෙන්න මම ප්‍රශ්නෙම copy මම screen share කරන්නම්. අහලා තියෙන ප්‍රශ්නේ මෙන්න මේක age ඒ වගේ මම type කරා. එතකොට අපි දෙකේ variables දෙකක type print කරන්න ඕන එක කොහොමද කරන්න කියලා ඒක කරනවා නම් අපි අර print කියන command එකම පාවිච්චි කරන්න ඕනේ. මෙන්න මේ කියන්නේ මොකක්ද ගහමු. එතකොට මම කලින් ගොඩක් තැන්වල මෙන්න මෙහෙම type කරලා run කරා. එතකොට නමුත් ඇත්තටම හරිනම් අපි output එකක් ගන්න නම් මෙන්න මේ විදිහට print කියලා type කරලා තමයි type කරන්න ඕනේ. print කියන එක type නොවුනත් අපිට අර output එක පෙන්වන්නේ මේ Python වල අර අන්තිම code එකේ output එක කොහොමද print වෙන්නේ නිසා. එතකොට අපිට variables දෙකක type එක බලා ගන්න ඕන නම් ඔන්න ඔය වගේ print දෙකම දැම්මම මේ දෙකේම output එක එනවා. ඊළඟ ප්‍රශ්නේ how to round off towards positive infinity
කියන එක අහලා තියෙනවා. ඒකට outer ඒක කරන්නේ අර math කියන library එක මම කලින් import කරන එක පැහැදිලි කරානේ. මේ math කියන library එකේ තියෙනවා functions කීපයක්. Python ඔයගොල්ලෝ Python math කියන math කියන library එකට ගියාම මෙන්න මේ මුලින්ම තියෙන function එක ඇත්තට මේ ධනානන්තයට round off කරන function එක seal කියලා කියන්නේ ධනානන්තය round off කරනවා කියන එක. ඒ වගේම flow කියලා එකක් තියෙනවා. ඒකෙන් largest ඍණානන්තයට round කරනවා. ඒ වගේම GCD එහෙම මේ mathematical වැඩ ගොඩාක් ඒවා කරන්න මේ math කියන library එක පාවිච්චි වෙනවා. ළඟ තව ප්‍රශ්නයක් තියෙනවා. Can you please explain the second method of using a for loop කියලා. ඒ කියන්නේ මම හිතන්නේ ඔය කියනවා ඇත්තේ අර list එකක් හදන්නේ කොහොමද කියලා for loop එකකින් කියන එක වෙන්න ඇති. මම ඒක ආයෙ පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. එතකොට for loop එකක් පාවිච්චි කරන්න පුළුවන් පළවෙනි විදිහ තමයි මොකක් හරි counting variable එකක් මෙතන දානවා for I in එතකොට මෙහෙම දුන්නාම මෙයා මෙන්න මේ I කියන එක මේ data structure එකේ පළවෙනි අගයේ ඉඳන් අන්තිම අගය වෙනකන් අරන් ගිහින් ඒ එක පාවිච්චි කරලා තමයි මෙතන මැද තියෙන calculation එක කරන්නේ. එතකොට මම දෙවෙනියට for loop එකක් පාවිච්චි කරන්න පුළුවන් කියලා විදියක් කිව්වේ list හදන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් for loop. ඒකට මේ ඒක පාවිච්චි කරන විදිහ තමයි මොකක් හරි අපි හදන්න ඕනේ list එකේ නම අපි x කියලා ගමුකෝ. ඒක නම් අර for loop එක කලින් full ගහපු for loop එක for මෙන්න මේ කැලලම අපිට copy කරලා මේක ඇතුලේ දාන්න පුළුවන්. කරලා අපි මුලින් දාන්න ඕනේ ඒ loop එක කොහොම run වෙද්දි අපි මේ list එකට දාන අගය මොකක්ද කියලා. ඒකට අපි I කියන අගයම දාන්න ඕන නම් ඔන්න ඔහොම type කරන්නේ. අපිට වර්ගය දාන්න ඕන නම් ඔන්න ඔහොම type කරන්නේ. මේකේ මොකක් හරි සමීකරණයක් හරහා අපිට අගයක් ගන්න ඕන නම් ඔන්න ඔය විදිහට type කරන්න. ඉතින් ඒ for loop එක පාවිච්චි කරලා අපිට ඉතා කෙටියෙන් list එකක් generate කරන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ for loop එකේ දෙවෙනි විදිහෙන් කියන්නේ. තව ප්‍රශ්න තියෙනවා. random කියන library එක import කරලා කරන්න පුළුවන් මොනවද කියලා. so random කියන library එකෙන් කරන්න ඇත්තටම අහඹු ලෙස සංඛ්‍යා ගන්න එක. ඒතකොට අපි හිතමු මේ මොකක් හරි අපිට දැන් simulate කරන්න හරි අවශ්‍යතාවයක් තියෙනවා. මේ කාසියක් උඩ දැම්මහම එන්නේ head the tail ද කියලා. ඒතකොට ඒ වගේ මොන හරි අහඹු දෙයක් කෝඩ් කරද්දී අපිට අහඹු ලෙස සංඛ්‍යාවක් ජෙනරේට් කරන්න ඕනේනේ. එන්නේ ඒකට තමයි මේ random කියන library එක පාවිච්චි කරන්නේ. මේ random library එකේ තියෙනවා functions කීපයක්. ආයෙ කරොත් මේකේ අපිට මෙන්න මේ rand int කියන function එක පාවිච්චි කරොත් අපිට පුළුවන් a උයි b උයි අතර මොකක් හරි තියෙන පූර්ණ සංඛ්‍යාවක් randomly එයා දෙනවා. ඒ වගේම අපිට list එකක් දීලා random.choices කියන එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට
ඒක මම ඕනම් කරලා පෙන්නන්නකෝ අපි ආයි import random කියන එක run කරලා අපි මොකක් හරි list එකක් හදනවා මෙන්න මෙහෙම head tail කියලා. හරි. කළා ඊට පස්සේ මම මෙන්න මේ random.choice කියන එක පාවිච්චි කරනවා. එතකොට මේකෙන් මට පුළුවන් මෙතන ඇත්තන ෆන්ක්ෂන්ස් දෙකක් තියෙනවා මේ දෙක පොඩ්ඩක් වෙනස් ඒ වෙනසත් මම පැහැදිලි කරන්න random.choice කියන එක අපිට පුළුවන් මේ දෙකෙන් මොකක් හරි randomly තෝරන්න. ඒ කියන්නේ හම්බු ලෙස ඒ list එකේ දෙකෙන් එකක් මොකක් හරි තෝරන්න. ඒකට ඒකට පාවිච්චි කරන්නේ මෙන්න random.choice මේකේ output එක print කරන්න කිව්වොත් ඔන්න ඔය පාර head තේරුවා head tail. එතකොට මේක run වෙන පාරම මොකක් හරියක් අහඹු ලෙස තමයි මෙයා තෝරන්නේ මේ එලිමන්ට් එකෙන් කොයි එකද කියලා. අපිට මේක ඇත්තටම ඕනනම් list එක ඕනේ තරම් දික් කරන්න පුළුවන්. මොන ඔය වගේ print කරොත්. එතකොට අපිට ඕනනම් මේ හැම එකකටම එන සම්භාව්‍යතාවය උනත් දෙන්න පුළුවන් මෙන්න මේ choices කියන function එක පාවිච්චි කරොත් choices කියන්නේ මේකට වඩා ටිකක් සංකීර්ණ function එකක්. එතකොට මේකේ අපිට මෙන්න මෙහෙම මේ එන්න පුළුවන් අගයන් ටික දීලා ඊට පස්සේ අපි දෙනවා weights ටික choices කියන function. choices කියන function එක. එතකොට අපිට මේකෙත් දෙන්න පුළුවන් පළවෙනි එක මේ එතකොට 6 එන්න පුළුවන් සම්භාවිතතාවය අනිත් ඒවා එන්න පුළුවන් එකට වඩා 10 ගුණයක් වැඩි කියලා තමයි ඔන්න ඕකෙන් කියන්නේ. එතකොට මේ කරන්නේදී වැඩි හරියක් 6 එන්න ඕනේ. ඉඳලා හිටලා තමයි වෙන අගයක් එන්නේ. ඉතින් ඒ වගේ අහඹු ලෙස මොනවක් හරි එකක් කරද්දි තමයි random කියන library එක පාවිච්චි කරන්නේ. ආය ප්‍රශ්න තියෙනවා අන්තිමට කරපු එක ටික explain කරන්න පුළුවන්ද කියලා ප්‍රශ්නයක් තියෙනවා. මම හිතන්නේ matplotlib library එක ගැන කියනවා ඇත්තේ ඒක දැන් අද ටිකක් වෙලාව අඩු නිසා අපි ඊළඟ session එකෙත් ආය matplotlib library එක ගැන ටිකක් විස්තර කරලා පටන් ගන්නම්. ඒ ටික තව එක ප්‍රශ්නයක් තියෙනවා pass කියන keyword එක ගැන පොඩ්ඩක් explain කරන්න පුළුවන්ද කියලා. ඒතර pass කියන keyword එක ඇත්තටම අපි පාවිච්චි කරන්නේ අපි code මොනවා හරි ලියද්දි අපි හිස්තැනක් මොකක් හරි එකට හිස්තැනක් තියෙනවා නම් පස්සේ code කරන්න කියලා හිතාගෙන එන්නේ. ඒකට තමයි මේ pass කියන keyword එක පාවිච්චි කරන්නේ. ඒතකොට අපි උදාහරණයක් වශයෙන් අපි මේ function එකක් define කරනවා x y z තව function එකක් define කරනවා. එහෙම අපි functions දෙක තුනක් define කරන්න බලාපොරොත්තු වෙනවා අපේ code එකේ. නමුත් අපි දැන් මේ ටික ගහන්න යන්නේ නැහැ. එහෙම තිබිලා මේක අපිට run කරන්න බෑ දැන්. මොකද මෙතන error එකක් පෙන්නනවා. ඒ වගේ අවස්ථාවක අපි මෙන්න මේ pass කියන keyword එක දානවා. එතකොට මේකෙන් වෙන්නේ මේකෙන් මේ Python software එකට අපි කියනවා මේක දැනට skip කරන්න කියලා. එතකොට මේ pass කියන එකෙන් ඇත්තටම වෙන්නේ නිකන් blank එකක් යක් තියන් ඉන්නවා error එකක් පෙන්නන්නේ නැතුව. නමුත් මේ functions වල ඇත්තටම මොකද code එක ලියවිලා නැහැ. ඒක අපි පස්සේ ලියන්න තියන් ඉන්න අවස්ථාවක තමයි සාමාන්‍යයෙන් මේ pass කියන keyword එක පාවිච්චි කරන්නේ. ඒත් එක්ක මම හිතන්නේ අපේ session එකට සම්බන්ධ ප්‍රශ්න ඔක්කොම ඉවරයි මේ දාලා තියෙන ඒවායින්. ස්තුතියි රහල් අයියේ. අද වැඩසටහනේ සම්පත්දායකයා විදිහට අපිත් එක්ක එකතුනේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨයේ විද්‍යුත් හා විදුලි ඉංජිනේරු අංශයේ තෙවන වසරේ විද්‍යාර්ථියෙක් වන රහල් නානායක්කාර අයියා. ඉතින් AI in space
වැඩසටහන් ව්‍යාපෘතිය යටතේ සෙට්ස් පේරා මගෙන් සංවිධානය කරපු ML වෙබිනාර් සීරීස් එකේ පළවෙනි දවසේ තමයි මේ විදිහට අවසන් වෙන්නේ. මේක අදින් ඉවර වෙන්නේ නැහැ. මේ වගේ තව සෙෂන්ස් ගොඩක් තියෙනවා. ඔබට ආරාධනා කරනවා දිගටම රැඳිලා දැනුම ඊටම සරල ගන්න ඔයාලට අවස්ථාව හම්බ වෙනවා. ඉතින් ඒත් එක්ක තව කාරණයක් මතක් කරන්න තියෙනවා. අද ක්විස් එකේ ලින්ක් එක අපි chat එකේ ක්ලික් කරලා තියෙනවා. තව විනාඩි 30ක් ඇතුළත මේ ලින්ක් එක ක්ලෝස් වෙනවා. ඊට කලින් ඔබට පුළුවන් මේ ක්විස් එකට පිළිතුරු සපයන්න. ඉදිරියේදී සෙට්ස් පේරා මගින් සංවිධානය කරන ප්‍රොජෙක්ට් එක්ක සම්බන්ධ වෙන්න ඔයාලා බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ආසාවක් තියෙනවා නම් හොඳම ක්‍රමය තමයි ඉතින් මේ ක්විස් එකට ඔයාලා පිළිතුරු සපයන එක. අපි ඒ සපයන පිළිතුරු සැලකිල්ලට ගන්නවා ඉස්සරහට ඔයාලව ප්‍රොජෙක්ට්ස් එක්ක සම්බන්ධ කර ගැනීම සඳහා. ඉතින් හැමෝටම ආරාධනා කරනවා ක්විස් එකට පිළිතුරු ලියන්න කියලා. මොකද අද සෙෂන් එක ඇසුරින් තමයි හැම ප්‍රශ්නයක්ම අහලා තියෙන්නේ. ඒ වගේම ආරාධනා කරනවා ඊළඟට තිබෙන වැඩසටහන් එකක් දිගටම රැඳිලා ඉන්න කියලා. මෙතනින් සමාප්ත වෙනවා. ඔබ සැමට සුබ රාත්‍රියක්. විශේෂ කාරණයක් වන අපේ සෙට්ස් පේරා ඇඩ්වයිසර් අචල සර් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. සර්ටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා වැඩසටහන සමග රැඳී සිටීමෙන් අප හැම කෙනෙකුටම ශක්තියක් වීම වෙනුවෙන්. ඒ වගේම රහල් අයියටත් අද වැඩසටහනට සම්පත්දායකත්වයෙන් දායක වුණ එක ගැන ස්තුතිවන්ත වෙනවා. සම්බන්ධ වුණ ඔබ හැමමත් බොහොම ස්තුතියි. නැවතත් සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා. විශේෂයෙන් මතක් කරනවා ක්විස් එකට අනිවාර්යෙන් පිළිතුරු සපයන්න කියලා. ස්තුතියි.